கர்த்தருடைய வார்த்தைக்கு செல்ல போகிறோம். Let's go into the word of God. ස්වාමින් වහන්සේගේ වචනය වෙත අපි ගමන් කරමු. Let's have fun learning the word of God. தேவனுடைய வார்த்தையை சந்தோஷமாக படிப்போம். දෙවියන් වහන්සේගේ වචනය අපි සන්තෝෂයෙන් ඉගෙන ගනිමු. கொஞ்ச நாட்களுக்கு முன் யூடியூபிலே என்னுடைய பிரசங்கத்தை பார்க்கிற ஒருவரோ ஒரு சகோதரியோ எனக்கு தெரியாது யார் என்று ஒரு கேள்வி கேட்டிருந்தார். මේ සමෑතකදී YouTube නාලිකාව තුල දේවගැතුමාගේ දේශනා බලන්නව එක සහෝදරයෙක්ද සහෝදරියක්ද දන්නේ නැහැ. දේවගැතුමාගෙන් එක ප්‍රශ්නයක් අසා තිබුණා. Some person, I don't know from which country, a man or a woman or who, but asked a question about the grave clothes of Jesus as to why the head wrapping or the napkin was laid aside. இப்ப இயேசுவானவருடைய அடக்கத்தின் போது அவரை சீலைகளால் சுற்றி இருந்தார்கள் அல்லவா? යේසුස් වහන්සේ භූමි දානය කරන අවස්ථාවේදී අර උන්වහන්සේගේ ශරීරය රෙදි වලින් ඔතා තිබුණා නේද? அதிலே அவருடைய அந்த தலையை சுற்றி இருந்த சீலை கொஞ்சம் தள்ளி வைக்கப்பட்டிருந்ததே, அது ஏன் என்று என்னிடத்துல கேட்டார். ඉතින් ඒ යේසුස් වහන්සේගේ හිස ඔතලා තිබුණා වූ ඒ රෙදි කෑල්ල පැත්තකට වී තිබුණා කියලා ඇයි ඒකට හේතුව කියලා අහලා තිබුණා. அப்போதான் எனக்கே தோன்றினது, එතකොට තමා දේවගැතිතුමාටම හැඟුණේ ஆமா ஏன்? ඔව් ඇයි? That was when it really struck me, I was like, yeah, why? அவருக்கு பதில் போட்டேன், මම ඔහුට පිළිතුරු සැපෙව්වා தெரியாது. දන්නේ නැහැ. ஆனா இப்ப நீங்க சொன்னதோட எனக்கு வேலை செஞ்சிருச்சு. නමුත් ඔබ මට කියපු ගමන් දැන් මගේ ඇතුලේ වැඩ කරන්න පටන් ගත්තා. நான் தேட போறேன் அப்படி. මම ඒ දේ හොයන්න යනවා So කියලා. I replied to him or her. I said, well, it never struck me, but now that you have asked me the question, it has stricken me. I am going to investigate. இப்போ நான் ஒரு கூகுள் ஆராய்ச்சியாளன் அல்ல. මම මේ Google මේ යන්ත්‍රය තුල සොයන පුද්ගලයෙක් නෙවෙයි. I'm not a Google guy. All the researches that I have done, all the studies, be it language, be it Bible, whatever, all happened in the pre-internet era. இந்த இணையம் கணனி வருவதற்கு முன்னே என்னை ஆண்டவர் ஒரு வேத ஆராய்ச்சியாளனாக மாற்றி இருந்ததுக்காய் நான் ஆண்டவருக்கு நன்றி செலுத்துகிறேன். මේ පරිගණක තාක්ෂණය ලෝකයට පැමිණෙන්න කලින් දෙවියන් වහන්සේ මාව බයිබල් විශාරදයක් කරපු එකට මම උන්වහන්සේට ස්තුතිවන්ත වෙනවා. විශාරදයක් කියලා කියන්නේ බයිබල් ඉගෙන ගන්න. මොනවාද අප්පා මම විශාරදයක් නම් එතකොට WD අමරදේව කවුද? මේ அப்போ விளங்குதா? ஏன்னா இந்த கூகுள் அதெல்லாம் ரொம்ப நம்ப முடியாது, வைக்கிபீடியா அதெல்லாம் நம்ப முடியாது. எவன் வேணாலும் என்ன வேணாலும் சொல்லலாம். මේ Google එක මට විශ්වාස කරන්න බෑ. මොකද ඕනම කෙනෙකුටම ඕන දෙයක් කියන්න පුළුවන්. I find a lot of contradictions in Google and Wikipedia compared to the real original researchers. So I'm not very much interested in those things. I don't really rely on them. They're not 100% trustworthy. But I told that person, look, I can go into Talmud, Mishnah, Gemara, Avot, whatnot, and try to see if there is any significance behind the grave clothes of Jesus. அவருக்கு நான் சொன்னேன். ඉතින් මම ඔහුට පිළිතුරු සැපෙව්වා. ஆண்டவருடைய கிருபையினால எனக்கு டால்முட், மிஷ்னா, கெமாரா அது இது இதெல்லாத்தையும் ஆராய்க்க முடியும். දෙවියන් වහන්සේගේ කරුණාව නිසා ටල්මුඩ්, ගෙමහා, මිෂ්නා කියනවා මේ සෑම පොතක්ම මට ගවේෂණය කරන්න පුළුවන්. கண்டுபிடித்தால் நான் உங்களுக்கு சொல்லுகிறேன் என்று. මම ඒක හොයා ගත්තා නම් මම ඔබට පිළිතුරු සපයන්නම්. அதை கண்டுபிடிக்கும் போது ඒක හොයා ගන්නකොට எனக்கு ஆச்சரியமான அதிசயமான ஆசீர்வாதமான நிறைய விஷயங்கள் கிடைத்தன. මට පුදුම වූ ආශ්චර්යමත් වූ බොහෝ ආශිර්වාද මා වෙත හිමි වුණා. But when I investigated, wow, amazing, mind-blowing, flabbergasting elements just popped up and it became a great blessing to me. So that which I received from the Lord, I am here to give unto you. அப்படி தேவனிடத்திலிருந்து பெற்றுக்கொண்டதை உங்களுக்கு நான் கொடுக்க விரும்புகிறேன். ඉතින් මෙන්න මේ ආකාරයෙන් දෙවියන් වහන්සේ ලබාගත් ඒ ආශිර්වාදය මම දැන් ඔබලාට ප්‍රදානය කරන්න බලාපොරොත්තු වෙනවා. திருவிருந்தை பற்றி பேசும் பொழுது பவுலடியார் 1 கொரிந்தியர் 11 என்ன சொல்லுகிறார்? පාවුල් තුමා 1 කොරින්ති 11 වෙනි පරිච්ඡේදයේ රාත්‍රී භෝජන ගැන කතා කරනකොට කුමක්ද කියන්නේ? What does Paul say in 1 Corinthians chapter 11 pertaining to the table of the Lord? He says, I deliver unto you that which I received from God. நான் கர்த்தரிடத்தில் பெற்று கொண்டதை உங்களுக்கு ஒப்பு கொடுக்கிறேன் என்று சொன்னார். ස්වාමින් වහන්සේගෙන් ලබාගත් දේ මම ඔබලාට බාර දෙනවා කියලා ඔහු කියනවා. இந்த செய்தியும் எனக்கு அப்படித்தான். நான் கர்த்தரிடத்திலிருந்து பெற்றுக்கொண்டதை
நான் உங்களுக்கு பகிர்ந்து கொள்ள விரும்புகிறேன். මේ පණිවිඩයත් ඒ ආකාරම තමයි ස්වාමින් වහන්සේගෙන් ලබාගත් දේ මා ඔබලා සමග බෙදා ගන්න යනවා. So the message today is also like that. That which I have received from the Lord, I am going to deliver unto you. And if it blew my socks off my feet, it is going to do the same thing to you. So wear a pair of socks before listening to this sermon. Only to the English speaking people. Okay? Shimon Greenleaf. இந்த பெயர் யாருக்காவது தெரியுமா? ஷிமோன் கிரீன்லீஃப் මේ නම කාට හරි දන්නවද? Perhaps some of you may know this name, Shimon Greenleaf. Many lawyers watch my programs. நிறைய சட்டத்தரணிகள் என்னுடைய செய்தியை பார்க்கிறார்கள். බොහෝ නීති විශාරදයන් මගේ දේශනා බලනවා. What are විශාරද වචනේ පොඩ්ඩක් interesting නේ? නීති විශාරද. හරි, කවන්නේ. ඒක ජොලි ඒක හොඳයි. இப்போ இந்த செய்தியை பார்க்கிற வழக்கறிஞர்கள் உங்களுக்கு இந்த பெயர் தெரியாவிட்டால் நீங்க சரியில்லை. දැන් මේ පණිවිඩය බලන්න ඔය නීති විශාරදයන් ඔබලාට මේ ගැන දන්නේ නැත්නම් ඔබලා හරි නෑ. ඔබ වැඩක් නෑ. Hey, you lawyers out there, judges out there, if you don't know Shimon Greenleaf, or in English Simon Greenleaf, then you are, sorry to say, a useless lawyer. Do you know why? That guy in 1817 founded the Harvard Law School in Cambridge, Massachusetts, in America. 1817 ஆண்டில் 1870 Massachusetts என்ற இடத்திலே தமிழ்ல நல்லா வருது. Massachusetts කියනා ස්ථානයේ அமெரிக்காவிலே ஹார்வர்ட் சட்டக் கல்லூரியை ஸ்தாபித்தவர் ஷிமோன் கிரீன்லீஃப். හාවර්ඩ් නීති විද්‍යාලය ආරම්භ කරපු පුද්ගලයා තමයි ஷிமோன் கிரீன். உலகத்தில் இருக்கிற சட்ட கல்லூரிகளில் முதலாம் இடத்தில் இருப்பது ஹார்வர்ட் ஸ்கூல் ஆஃப் லா. ලෝකයේ නීති විද්‍යාල අතුරින් ප්‍රථම ස්ථානයේ තිබෙන්නේ හාවර්ඩ් නීති විද්‍යාලය. You know, Harvard School of Law is world's #1 law college since 1817. And you know what? It is the longest running continuous law school in the whole world. உலகத்திலேயே இன்று வரை தொடர்ந்து இயங்கும் பழைமையான ஒரு சட்ட கல்லூரி என்றால் அதுதான். 1818 පටන් මේ වනතෙක් ලෝකයේ දීර්ඝවම පවත්වාගෙන යන්නව එකම නීති විද්‍යාලය හාවර්ඩ් නීති විද්‍යාලය පමණයි. இந்த ஷிமோன் கிரீன்லீஃப் என்பவர் ஒரு யூதர். මේ ஷிமோன் கிரீன்லீஃப் කියනව පුද්ගලයා එක යුදෙව්වෙක්. This guy is a Jew. He was a Jew. They are from Ipswich in England. Okay, his forefathers, perhaps 150 years prior to that, migrated to the free world, the Americas. Okay, அவர்கள் இங்கிலாந்தை சேர்ந்த இஸ்ரவேலர்கள். ඔවුන් එංගලන්තයට අයත් වූ ඊශ්‍රායල් වරුන් இப்ஸ்விச் என்ற இடத்துல இங்கிலாந்தில் இருந்தார்கள். இப்ஸ்விச் குவாரி சுதும்பல கிட்டியா. ஓகே, அப்போ அங்கிருந்து அவர்கள் அமெரிக்காவுக்கு போனார்கள். ඔවුන් ඇමරිකාවට පැමිණියා එංගලන්තයේ සිට. சும்மாவே இஸ்ரவேலர்களுக்கு பயங்கர மூளை. අපි නිකම්ම දන්නවා ඊශ්‍රායල් වරුන් කිව්වා උන්ට බොහෝ ලෙස ප්‍රඥාව තිබෙනවා. We know the Jews are already blessed with immense knowledge, and you know this Greenleaf family was so knowledgeable and they were very much into law. அவர்கள் ரொம்ப ஞானிகள் அந்த கிரீன்லீஃப் குடும்பம். ඉතින් මේ ග්‍රීන්ලීෆ් පවුල ඉතා ප්‍රඥාවන්ත පවුලක්. அப்போ சட்டம் சம்பந்தமாக நிறைய படித்தார்கள். ඉතින් ඔවුන් නීතිය පිළිබඳව බොහෝ ලෙස හැදෑරුව පවුලක්. சும்மா யோசிச்சு பாருங்களேன், ஹார்வர்ட் உலகத்திலேயே முதலாவதா இருக்கும் சட்ட கல்லூரியை நிறுவினவர் எப்படிப்பட்ட ஒரு சட்ட மேதையாய் அறிவாளியாய் இருக்க வேண்டும். யோசித்து ඉතින් பாருங்க. ඔබලා කල්පනා කරලා බලන්න ලෝකයේ ප්‍රථම ස්ථානයේ තිබෙනව හාවර්ඩ් නීති විද්‍යාලය ආරම්භ කරපු මේ පවුල කෙතරම් මේ නීතිය පිළිබඳව හදාarලා ඇතිද? So imagine the guy Shimon Greenleaf, the kind of knowledge he must have had and everything. But he was a Jew. He never believed in Jesus, Yeshua HaMashiach. அவர் ஒரு யூதர்.
அவர் இயேசுவை நம்பவில்லை. ඔහු යුදෙව්වෙක් නමුත් යේසුස් වහන්සේ නැත්නම් මේසියස් වහන්සේව විශ්වාස කරේ නැහැ. இயேசு என்பவர் வந்தார் என்பது உண்மை. යේසුස් වහන්සේ කියන පුද්ගලයා හිටියා පැමිණියා කියන එක ඇත්ත. அவர் மரித்தார் என்பது உண்மை. ඔහු මැරුණා කියන එක ඇත්ත. ஆனால் எப்படி சுவிசேஷம் இஸ்ரவேலர்கள் மத்தியிலே பரவினது ஆரம்ப காலத்திலே அப்போஸ்தலர் புத்தகத்திலே නමුත් ආරම්භ කාලේ ක්‍රියාපොත තුල කොහොමද සුභාරංචිය පැතිර ගියේ යුදෙව්වන් මැද්දේ? இயேசுவின் உயிர்த்தெழுதலின் அடிப்படையில். යේසුස් වහන්සේගේ උත්ථානය කරුණු කොටගෙනයි. You know, nobody can deny that Jesus was born, was bred, and lived in Israel. That's history, okay? So he believed in the historicity of Jesus, but he did not believe that he was the Messiah, and he did not believe in the resurrection upon which the New Testament theology was founded in the book of Acts. அதனால் அவர் என்ன செய்தார்? එම නිසා උන් මොනවද කරේ? இயேசு உயிர் தெழும்பவில்லை என்பதனை நிரூபிக்க යේසුස් වහන්සේ උත්ථානය වුණේ නැහැ කියන එක ඔප්පු කරන පිණිස அவர் ஆராய்ச்சி மேற்கொண்டார். ඔහු බොහෝ ගවේෂණ ඉදිරිපත් කරනු ලැබුවා. So Shimon Greenleaf began to investigate. He was a lawyer, okay? A top class lawyer. So he began to investigate the claim of resurrection of Jesus to disprove Christianity. கிறிஸ்தவத்தை பொய் என்று காட்டுவதற்கு நிரூபிப்பதற்கு அவர் உயிர் எழுதல் நடக்கவில்லை என்று ஆராய்ந்தார். ක්‍රිස්තියානි කාරකම බොරු කියලා පෙන්눔 කරන්න එහෙම උත්ථානයක් සිද්ධ වුණේ නැහැ කියන්න ඔහු බොහෝ දේවල් ඔප්පු කරන්න ඔහු මූලාශ්‍ර සොයනු ලැබුවා. யோவான் 20வது அதிகாரத்திலே முதல் 8 வசனங்களையும் உள்ளே போய் ஆராய்ந்தார். යොහාන් 20 වෙනි පරිච්ඡේදයේ පළවෙනි පද 8 තුල ඔහු ඒ ගැඹුරට ගිහිල්ලා ඒ පරේෂණ පමත්වුවා. So he delved deep into John chapter 20 verses 1 through to 8 and excavated that passage to come out with the conclusion that there was no resurrection of Jesus. அவர் அதை ஆராய்ந்தது எதற்கு? ඔහු මොනවටද පරීක්ෂණ පවත්වුවේ කුමක් සඳහාද? இயேசு உயிர் தெழும்பவில்லை என்பதனை நிரூபிக்க. යේසුස් වහන්සේ උත්ථානය වුණේ නැහැ කියන එක ඔප්පු කරනු පිණිස. கடைசியில் என்ன நடந்தது தெரியுமா? නමුත් අවසානයේදී මොකද්ද දන්නවද සිද්ධ වුණේ? அவருடைய ஆராய்ச்சியில் அவர் கண்டுபிடித்தார். ඔහුගේ පරීක්ෂණ වලින් ඔහු සොයා ගනු ලැබුවා. உண்மையாகவே இந்த இயேசு உயிர் தெழுந்தார் என்று. ඇත්තටම මේ යේසුස් වහන්සේ උත්ථානය වුණා කියලා. In his examination, he discovered that Jesus Christ truly resurrected. That it so happened that this Jewish law expert accepted Yeshua HaMashiach as his savior. He became a Christian. இவர் இயேசுவை தனது சொந்த இரட்சகராக ஏற்றுக்கொண்டு கிறிஸ்தவராய் மாறினார். ඉතින් මේ යුදෙව්වා ෂෙමෝන් යේසුස් වහන්සේව පිළිගෙන තමන්ගේ ගැලවුම්කාරයා හැටියට පිළිගෙන ඔහු කිතුණු භක්තිකයෙක් බවට පරිවර්තනය වුණා. பெயர்கள் சொன்னேன், இடங்கள் சொன்னேன், வருடம் சொன்னேன். ஆகவே இது ஒன்றும் பொய்யல்ல. නම කිව්වා, ස්ථාන කිව්වා, වර්ෂයන් කිව්වා. ඒ නිසා මේක බොරු කතාවක් නොවේ. I have mentioned names, places, dates. So this is all true. Check it for yourselves. Okay? இன்றைக்கு நான் என்ன செய்ய போகிறேன் தெரியுமா? අද මම මොනවද දන්නවද කරන්න යන්නේ? யோவான் 20ஆம் அதிகாரம் முதல் 8 வசனங்களையும் வாசித்து உங்களுக்கு நான் பல ரகசியங்களை சொல்லிக் கொடுக்க போகிறேன். යොහාන් 20 වෙනි පරිච්ඡේදයේ පළවෙනි පද 8 අපි කියවලා එහි තිබෙනා වූ බොහෝ රහස් ඔබලාට එළිදරව් කරලා දෙන්න යනවා. I am going to explain John chapter 20 verses 1 through to 8 and deliver unto you several mysteries that are going to be great blessings to us. நம்மை அந்த அதிசயங்கள் ஆசீர்வதிக்க போகின்றன. ඒ ආශ්චර්ය මැද්දේ අපිව ආශිර්වාද කරන්න යනවා. இப்போ இந்த வசனங்களை ஒவ்வொன்றாக வாசிப்போமா? දැන් මේ වචන මේ වගන්ති අපි එකින් එකට කියවමුද? Okay, get up and let's read one verse by verse. Okay? யோவான் 20ஆம் அதிகாரம் முதலாவது வசனத்திலே இருந்து. යොහාන් 20 වෙනි පරිච්ඡේදයේ පළවෙනி පදේ පටන්. That's John chapter 20 verse 1 onwards. வாரத்தின் முதல் நாள் காலையில் அதிக இருட்டோடே மகதலேனா மரியாள் கல்லறையின் இடத்துக்கு வந்து கல்லறையை அடைத்திருந்த கல் எடுத்து போட்டிருக்க கண்டாள். සතියේ පළමුවෙනිදා අලියම් වේලේ අඳුර තිබියදීම මග්දලායේ මරියා සොහොන්ගේ ළඟට ගොස් සොහොන්ගෙයින් ගල අහක් කොට තිබෙන බව දුටුවාය. The first day of the week cometh Mary Magdalene early,
when it was yet dark, unto the sepulchre, and seeth the stone taken away from the sepulchre. உடனே அவள் ஓடி சீமோன் பேதுருவின் இடத்திலும் இயேசுவுக்கு அன்பாயிருந்த மற்ற சீஷனிடத்திலும் போய் கர்த்தரை கல்லறையிலிருந்து எடுத்து கொண்டு போய்விட்டார்கள், அவரை வைத்த இடம் எங்களுக்கு தெரியவில்லை என்றாள். එහින් සීමෝන් පේතුස් ළඟට යේසුස් වහන්සේ ප්‍රේම කළ අනිත් ගෝලයා ළඟට දුව ගොස් ඔවුන් ස්වාමින් වහන්සේව සොහොන්ගෙයින් අහක් කොට ගෙන ගොස් තිබේ. උන්වහන්සේ කොතන තැබුවාද කියා අපි නොදනිමුයි ඔවුන්ට කිව්වෝය. Then she runneth and come to Simon Peter and to the other disciple whom Jesus loved, and said unto them, They have taken away the Lord out of the sepulchre, and we know not where they have laid him. They had taken away the Lord from the sepulchre. That's how she must have said. She must never have said, they have taken him. Okay, மூன்றாவது வசனம். அப்பொழுது பேதுருவும் மற்ற சீஷனும் கல்லறை இடத்துக்கு போகும்படி புறப்பட்டு இருவரும் ஒருமித்து ஓடினார்கள். තුන්වෙනි පදය එබැවින් සොහොන්ගේ දෙසට ගියෝය. ඔවුන් දෙදෙනා එක්ව දිව්වෝය. So they ran both together. Verse 3. Is that all? Peter therefore went forth and that other disciple and came to the sepulchre. பேதுருவை பார்க்கிலும் மற்ற சீஷன் துரிதமாய் ஓடி முந்தி கல்லறையினிடத்தில் வந்து அதற்குள்ளே குனிந்து பார்த்து சீலைகள் கிடக்கிறதை கண்டான், ஆனாலும் உள்ளே போகவில்லை. ඔවුන් දෙදෙනා එක්ව දිවෝය. අනික් ගෝලයා පේතෘස් පසුකර දුවගොස් පළමුකොට සොහොන්ගේ ළඟට පැමිණ නැමී බලා සිහින් හනරෙදි එහි තිබෙනවා දුටුවේ. නමුත් ඇතුළට ගියේ නැත. So they ran both together, and the other disciple did outrun Peter and came first to the sepulchre. And he, stooping down and looking in, saw the linen clothes lying, yet went he not in. சீமோன் பேதுரு அவனுக்கு பின்னே வந்து கல்லறைக்குள்ளே பிரவேசித்து සීමෝන් පේතෘස් ඔහුට පසුව පැමිණ සොහොන්ගේ ඇතුළට ගොස්. Then cometh Simon Peter following him, and went into the sepulchre. சீலைகள் கிடக்கிறதையும் அவருடைய தலையில் சுற்றி இருந்த சீலை மற்ற சீலைகளுடனே வைத்திராமல் தானியே ஒரு இடத்தில் சுருட்டி வைத்திருக்கிறதையும் கண்டான். හනරෙදි තිබෙන බවත් උන්වහන්සේගේ හිසේ තිබුණු රෙදිකට හනරෙදි සමග නැතුව වෙනම එක තැනක අකුලා තබා තිබෙන බවත් දුටුවේය. Then cometh Simon Peter following him, and went out in the sepulchre, and seeth the linen clothes lie, and the napkin that was about his head not lying with the linen clothes, but wrapped together in a place by itself. முந்தி கல்லறை நடத்துக்கு வந்த மற்ற சீஷனும் அப்பொழுது உள்ளே பிரவேசித்து கண்டு விசுவாசித்தான். එකල පළමුකොට සොහොන්ගේ ළඟට ආවා වූ ඒ අනික් ගෝලයාද ඇතුළට ගොස් දැක විශ්වාස කළේය. Then went in also that other disciple, which came first to the sepulchre, and he saw and believed. அன்பானவர்களே, மத்தேயு, மாற்கு, லூக்கா, யோவான் என்ற 4 சுவிசேஷங்களிலும் இயேசுவின் இந்த உயிர்த்தெழுந்த விடயங்கள் உண்டு. ප්‍රේමවන්තනි, මතෙව්, මාක්, ලූක්, යොහාන් කියන්නව මේ සුභාරංචි පොත් 4 තුලම මේ යේසුස් වහන්සේගේ සිද්ධිය අඩංගුයි. The account of the resurrection of Jesus is inscribed in all 4 Gospels, the Gospels of Matthew, Mark, Luke, and John. Now, if you read them, you are going to see apparent contradictions in those accounts. அவற்றை நீங்கள் வாசிக்கும் பொழுது அது ஒவ்வொன்றும் முன்னுக்கு பின் முரணாக ஒன்றோடு ஒன்று ஒத்துப்போகாத கதைகள் மாதிரி, கட்டுக்கதைகள் மாதிரி தெரியும். ඉතින් මේ සුභාරංචි පොත් 4 තුලම මේ සිද්ධිය කියවන විට ඒ එකිනෙකට එකක් ප්‍රතිවිරුද්ධතා ඇති මේක නිකන් කට කතාවක් වගේ ගෙවුණු කතාවක් මේක ගෙතුණු කතාවක් වගේ ඔබලාට කියවන විට වැටහි. அதை பற்றி நீங்கள் யோசிக்க வேண்டாம், முரண்பாடுகள் இல்லை. அவரவர் எதை சொல்ல வேண்டுமோ அதை மாத்திரம் சொன்னார்கள். ඒ ගැන ඔබලා තැකෙන්න එපා. මොකද කිසිම ප්‍රතිවිරුද්ධතාවයක් නැහැ. ඒ කතුරුවරයා විසින් ප්‍රකාශ කරන්න හදපු දේ ඒ තුල අඩංගු වී තිබෙනවා. Now don't worry about those apparent contradictions, for they are not contradictions. Each of the gospel writer had one purpose in mind. So they chose what to say and what to omit. Now let's just concentrate in the book of John. நாம் யோவான் புத்தகத்தின் இந்த சம்பவத்தை மாத்திரம் இன்றைக்கு கருத்திலே கொள்வோம். නමුත් අපි අද යොහාන් පොතේ තිබෙන්නව මේ සිද්ධිය පමණක් අපි අපේ දැසේ දෙසට යොමු කරමු. ஏனென்றால் யோவானுடைய சுவிசேஷம் யூதர்களுக்கு இயேசுவை தேவனாக தேவகுமாரனாக காட்ட எழுதப்பட்டது.
ඇයි කිව්වොත් යොහාන් පොත යුදෙව්වන්ට යොහාන් විසින් යේසුස් වහන්සේ දෙවි කෙනෙක් හැටියට ඔප්පු කර රචනා කරපු එක කෘතියක්. The reason is that the Gospel of John has been written to the Jews to show that Jesus is God or the Son of God. So it's a divine account. இது ஒரு திவ்ய கதை. මෙය ඉතා දිව්‍යමය වූ කතාවක් යොහාන් පොත. ஆகவே இன்றைக்கு இந்த 8 வசனங்களையும் புரிந்து கொள்ள வேண்டும் என்றால் ඉතින් මේ පදාට අපි වටහා ගන්න අවශ්‍ය නම් இயேசு எப்படி அடக்கம் பண்ணப்பட்டார் என்று கண்டுபிடிக்க வேண்டும். යේසුස් වහන්සේ කෙබඳු ආකාරයට භූමි දානය කරාද කියලා අපි සොයා ගන්න අවශ්‍යයි. If we are to understand this passage, we need to know how he was buried. Simple. Go to John chapter 19 verses 38 to 40. ஒரு அதிகாரத்துக்கு முன்ன 19வது அதிகாரத்துக்கு போங்க. එක පරිච්ඡේදයකට කලින් තිබෙනා වූ 19 වෙනි පරිච්ඡේදයට යන්න. அதிலே 38 இருந்து 40 வரை வாசிப்போம். 38 වෙනි පදේ ඉඳලා අපි 40 වෙනි පදේ දක්වා කියවමු. இவைகளுக்கு பின்பு ඉන්පසු And after. And after what? After the crucifixion and the death of Jesus. இவைகளுக்கு பின்பு என்றால் இயேசுவை சிலுவையில் அறைந்த பின்பு. ඉන්පසු කියලා කියන්නේ යේසුස් වහන්සේ කුරුසපත් කළාට පසුව. அவர் மரித்த பின்பு. උන්වහන්සේ මරුණාට පසුව. After he was dead. இவைகளுக்கு பின்பு அரிமத்தியா ஊரானும் யூதருக்கு பயந்ததினால் இயேசுவுக்கு அந்தரங்க சீஷனுமாகிய யோசேப்பு இயேசுவின் சரீரத்தை எடுத்துக்கொண்டு போகும்படி பிலாத்துவினிடத்தில் உத்தரவு கேட்டான். பிலாத்து உத்தரவு கொடுத்தான். ஆகையால் அவன் வந்து இயேசுவின் சரீரத்தை எடுத்துக்கொண்டு போனான். 38 වෙනි පදය. ඉන්පසු යුදෙවරුන්ට බය නිසා රහසින් යේසුස් වහන්සේගේ ගෝලෙක්ව සිටියා වූ අරමාතියේ යෝසෙප් යේසුස් වහන්සේගේ මිනිය ගෙනියන පිණිස පිලාත්ගෙන් ඉල්ලුවේය. පිලාත් අවසර දුන්නේය. එහෙයින් ඔහු ඇවිත් යේසුස් වහන්සේගේ මිනිය ගෙන ගියේය. And after this, Joseph of Arimathea, being a disciple of Jesus, but secretly for fear of the Jews, besought Pilate that he might take away the body of Jesus, and Pilate gave him leave. He came therefore and took the body of Jesus. 39ஆம் வசனம். ஆரம்பத்திலே ஒரு ராத்திரியில் இயேசுவினிடத்தில் வந்திருந்த நிக்கோதேமு என்பவன் வெள்ளை போளமும் கரிய போளமும் கலந்து ஏறக்குறைய 100 ராத்தல் அதாவது 50 கிலோ கொண்டு வந்தான். 39 වෙනි පදය. පළමුවෙන් රාත්‍රියේ උන්වහන්සේ ළඟට ආවා වූ නිකදෙමුස් ගන්ධ රස මිශ්‍ර වූ ඇගිලි රාත්තල් 100ක් පමණ රැගෙන ආවේය. And there came also Nicodemus, which at the first came to Jesus by night, and brought a mixture of myrrh and aloes, about 100 pound weight. ඒ කෑල්ල විතරක් කපලා දාන්න එපා. මේ ක්‍රිස්තියානි බයිබලෙත් අඟුලිමාල ගැන ලියලා තියෙනවා. මොකද ඇඟිලි ගෙනාවා කියලා. ඇඟිලි. මොකද අජාසත්ත අඟුලිමාල දන්නවනේ. එතකොට 40வது வசனம். அவர்கள் இயேசுவின் சரீரத்தை எடுத்து யூதர்கள் அடக்கம் பண்ணும் முறைமையின்படியே அதை கந்த வர்க்கங்களுடனே සීලයිகளில் சுற்றி கட்டினார்கள். ඔහු යේසුස් වහන්සේගේ ශරීරය රැගෙන යුදෙව්වරුන් තැන්පත් කරන සිරිත ලෙස සුවඳ බඩු සමග සිහින් හන රෙදි වලින් එය වෙලූහ. Then took they the body of Jesus and wound it in linen clothes with the spices, as the manner of Jews is to bury. Hey, what does the Bible say about the burial of Jesus? வேதம் இயேசுவின் அடக்கத்தை பற்றி என்ன சொல்லுகிறது? බයිබලය යේසුස් වහන්සේගේ භූමි දානය පිළිබඳව කුමක්ද සඳහන් කරන්නේ? In the manner of Judaic customs. யூதர்களின் முறைமையின்படியே. යුදෙව්වන්ගේ ක්‍රමයන්ට අනුකූලව. பாஸ்டர், அப்ப அந்த சுவிசேஷத்துல சீலைன்னு இருக்கு, இதுல சீலைகள்னு இருக்குது. அப்ப அது சீலையா சீலைகளா கேட்க கூடாது. ඉතින් ඔබ අහන්න පුළුවන් පාස්ටර් එතකොට අර සුභාරංචි පොතේ රෙදි කියලා මේ රෙද්ද කියලා තියෙනවා, මෙතන රෙදි කියලා තියෙනවා, එතන තිබ්බේ රෙද්දක්ද රෙදිද කියලා අහන්න එපා. Now you should not ask me, hey pastor, in one of the gospels it says the cloth in singular, and here it says clothes. Which is true, cloth or clothes? Don't ask. கேட்காதீங்க. අහන්න එපා. யூதர்களின் முறைமையின்படியே என்று இருக்கிறது அல்லவா? යුදෙව්වන්ගේ ක්‍රමයට කියලා එම ස්ථානයේ සඳහන් වෙනවානේ. ஆகவே 3 சீலைகள். එම නිසා මේ රෙදි වර්ග 3යි. රෙදි 3ක්. So it says according to the Jewish custom.
So that involves 3 different pieces of cloth. இப்ப நீங்க கேட்காதீங்க பைபிள்ல எங்க 3 சீலைன்னு போட்டிருக்கு. දැන් එකපාරට අහන්න එපා බයිබලේ කොහෙද දාලා තින්නේ මේ රෙදි වර්ග 3ක් තිබ්බා කියලා. Now you don't ask me where does the Bible say 3 pieces of clothes. யூத முறையின்படி என்றால் என்னை போன்றவர்களுக்கு தெரியும் யூதர்கள் 3 சீலைகளில் தான் சுற்றினார்கள். යුදෙව් ක්‍රමයට කියලා කිව්වහම අපි වගේ අයට දන්නවා දේවගැතුමා වගේ අයට දන්නවා මේ යුදෙව්වන් ඒ රෙදි වර්ග 3ක් තමයි භූමි දාහනයට භාවිතා කර කියලා. When the Bible says according to the Jewish custom, people like us who have studied Jewish custom, we know that involves 3 pieces of clothes. Do you understand? வழங்குதா உங்களுக்கு? බලන්න වැටහෙනවද? இப்போ ஒருவர் மரித்து விட்டால் දැන් එක්කෙනෙක් මැරුණට පසුව அவருடைய உடம்பை அப்படியே ஒரு ஔஷதத்தால் அபிஷேகிப்பார்கள் என்ன அப்படி பூசுவார்கள். ඔහුගේ මූත්‍ර දේහයට නැත්තම් ඒ මරුණා වූ ශරීරයට ඖෂධ ගල්වලා ඒක ආලේප කරනු ලබනවා. කුර එහාට මෙහාට දාපුවාම අර්ථය වෙනස් වෙනවා තුෂාර. මූත්‍ර වෙනයි මූර්ත වෙනයි. මූර්ත දේහය. You know සිංහලම්? Good. මූත්‍ර දේහය නෙවෙයි මූර්ත දේහය. අයියෝ මේ කට්ටිය hina වෙනවා. Okay මේ YouTube එකේ එක්කෙනෙක් ගහලා තියෙනවා වාගේ පරිවර්තනය හොඳයි කියලා. දැන් එයා බලාගෙන හිටියා නම් එයා මොනවද හිතන්න යන්නේ? මූර්තයකට මූත්‍ර කියනවා කියලා. Sorry. This is a little mess up here. Okay. So they cleanse the body and they apply some stuff, some fragrance, some oils, okay? அப்போ அதற்கு பிறகு முதலாவது சீலையை பாதம் தொடங்கி கழுத்து வரை சுற்றுவார்கள். ඉතින් ඒ ඖෂධ ගැලුවාට පසුව පළවෙනි ඒ රෙදි කැබැල්ල පාදයේ සිට බෙල්ල දක්වා ඔතනු ලබනවා. The first piece of cloth, which is a wide linen cloth, is wrapped from the foot all the way to the neck, like mummifying, okay? Like mummification. The Egyptian mummy இருக்குமே அந்த மாதிரி அப்படி சுத்துவாங்க. හරියට අර ඊජිප්තුවේ මමි මේ ඔතන වගේ ඔතනු ලබනවා. அதற்கு பிறகு மறுபடி இன்னொரு ஔஷதத்தை அதற்கு மேலே பூசுவார்கள். ඊට පසුව ඒ ඔතනු ලැබුවා රෙදි කඩ උඩින් තවත් එක ආලේපනයක් ගල්වනු ලබනවා. இரண்டாவது சீலையை கழுத்திலே இருந்து பாதம் வரை சுற்றுவார்கள். ඊට පස්සේ දෙවෙනි රෙදි කෑල්ල බෙල්ලේ සිට පාද දක්වා නැවත වෙලනු ලබනවා. Then they apply another substance onto that cloth, and then with the second cloth they wrap from the neck down to the feet. Then they apply all the stuff onto the face, head, everywhere, and they wrap the entire head area with the third piece of cloth. அதற்கு பிறகு இந்த கழுத்துக்கு மேலே தலை பகுதியை முழுக்க அவர்கள் அந்த தைலத்தால் அவர்கள் அபிஷேகித்தென்றால் பூசி එයින් පසුව අර බෙල්ලට නව හිසේ කොටසට ඒ ඖෂධ සෑමතක්ම ගල්වලා அந்த மூன்றாவது சீலையால் அதை முழுக்க சுற்றுவார்கள். ඒ අවසාන තුන්වෙනි රෙදි කැබැල්ලෙන් ඒ මුළු ඔළුවම වෙලනු ලබනවා. அப்படித்தான் யூதர்கள் அடக்கம் செய்வார்கள். අන්න ඒ ආකාරයට තමයි යුදෙව්වන්ව භූමි දානය කරන්නේ. So that's how the Jews bury their dead. And if Jesus was buried by 2 Jews, Joseph of Arimathea and Nicodemus, in a Jewish way, this was how he was buried. 2 யூதர்கள், යුදෙව්වන් දෙන්නෙක්, அரிமத்தியனாகிய யோசேப்பு, අරිමාතියේ යෝසෙපුත්, நிக்கோதேமு, ඒ වගේම නිකොදෙමුසු. அவர்கள் யூத முறைமையின்படி இயேசுவை அடக்கம் செய்திருந்தால் இப்படித்தான் செய்திருக்க வேண்டும். ඔවුන් යුදෙව්වන්ගේ ක්‍රමයට අනුව යේසුස් වහන්සේ භූමි දානය කර තිබුණා නම් මේ ආකාරයට තමයි භූමි දානය කළ යුත්තේ. இப்போ இந்த அடக்கம் செய்வது என்பது யூதர்களுக்கு எவ்வளவு முக்கியம் தெரியுமா? මේ භූමி දානය කිරීමේ අනුව යුදෙව්වන්ට කෙතරම් වැදගත්ද දන්නවද? Do you know how important it is for the Jews to bury their dead? இப்ப இந்த கொரோனா நாட்களிலே என்ன பிரச்சனை ஓடிக்கொண்டிருக்கிறது சில இடங்களிலே? සමහරක් ස්ථානවල මේ කොරෝනා කාලේ මොකක්ද තිබෙනා වූ ප්‍රශ්නය? What is the problem that some people are facing in these corona days? The corona victims, are they to be burnt, cremated or buried? இந்த கொரோனாவினால் மரிக்கிறவர்களை මේ කොරෝනා නිසා මිය ඇදෙන්නා වූ අය அவர்களை
புதைப்பதா எரிப்பதா என்ற பிரச்சனை. ඔවුන් භූමිදානය කරනවාද නැත්නම් ආදාහනය කරනවාද කියන ප්‍රශ්නයක්. எரிக்க வேண்டும், அப்போதான் அந்த கிருமி சாக வேண்டும் என்று ஒரு சாரார் சொல்லுவார். සමහරක් කොටසක් කියනවා ආදාහනය කරන්න අවශ්‍යයි එවිට තමයි මේ බැක්ටීරියා ඒ කෘමීන් මැරෙන්නේ කියලා කියනවා. Some people say, or the authorities say, that these bodies need to be cremated to eliminate the coronavirus. But then some others, they say it is taboo according to our religion. சில மதங்கள் சொல்லுகிறார்கள், ஐயோ எங்களுடைய மதத்தின்படி எரிக்க கூடாது, அடக்கம் தான் செய்ய வேண்டும். නමුත් සමහරක් මේ ආගම් වලට සම්බන්ධ වෙච්ච අය කියනවා මේක මේ ආදාහනය කරන්න හොඳ නැහැ, මේක භූමිදානය කළ යුතුයි අපේ ක්‍රමයන්ට අනුව කියලා. அது மாத்திரமா சில மதங்கள் என்ன செய்கின்றன, ඒ වගේම සමහරක් ආගම් මොනවද කියන්නේ? இந்த மரித்தவர்களை அடக்கம் பண்ணுகின்ற முறையிலே சட்டங்காச்சாரங்களை வைத்து பல நம்பிக்கைகளை வைத்துக் கொண்டிருக்கிறார்கள். මේ මැරුණ අය භූමිදානය කරන අවස්ථාවේදී ඔවුන්ගේ සංස්කෘතියට අනුව බොහෝ කරුණු කාරණා ඔවුන් එම අවස්ථාවේදී ඉටු කරනවා. Different cultures, different religions have their own ways of burying their dead because of their beliefs. Like the Egyptian pharaohs, they built pyramids on the western side of Nile so that the dead people will go on to the next life quite easily. இப்போ எகிப்திய பார்வோன்கள் என்ன செய்தார்கள்? දැන් ඊජිප්තු ශිෂ්ටාචාරයේ පාරාවරුන් මොනවද කරාවේ? நைல் நதிக்கு மேற்கு புறத்திலே தங்களுடைய கல்லறைகளை பிரமிட்களை வைத்தார்கள். ඔවුන් නයිල් ගඟට බටහිර පැත්තේ ඔවුන් පිරමීඩ ගොඩ නගනු ලැබුවා. அப்போ அவர்களுடைய மறு உலகுக்கு அவர்கள் இலகுவாய் போவார்கள் என்று. ඉතින් මේ පිරමීඩ වල ඔවුන්ගේ ශරීර තැන්පත් කළා ඔවුන් මොනවද බලාපොරොත්තු වෙන්නේ ඊළඟ ආත්මයට ඔවුන්ට ගමන් කරන්න පුළුවන් அப்போ කියලා. அடுத்த உலகத்துக்கு அவர்களுக்கு தேவைப்படும் என்று இவர்கள் பயன்படுத்தின உடை, பாத்திரம், நகை எல்லாம் சேர்த்து அடக்கம் பண்ணுவார்கள். ඉතින් ඔවුන් භූමිදානය කරන අවස්ථාවේදී අනිත් ජීවිතයට අවශ්‍ය කරනව ඇඳුම් පැළඳුම් ආයිත්තම් මේ සියල්ලක්ම සමග තමයි ඔවුන් භූමිදානය කරනු ලැබුවේ. So they buried their dead with their equipments that they were using for them to use in their afterlife. Now let's take Abraham, the first Hebrew, into consideration. முதல் யூதனாகிய ஆபிரகாம் என்ன செய்தார்? දැන් ප්‍රථම යුදෙව්වා වූ ආබ්‍රහම් කුමක්ද සිද්ධ කළේ? எவ்வளவு காலம் வந்து கானானிலே வாழ்ந்தார்? කෙතරම් කාලයක් කානාන් වල ජීවත් වුණාද? சொந்தமாய் நிலம் வாங்கினாரா? තමාටම කියලා ඉඩමක් මිලදී ගත්තද? Abraham came and dwelt in Canaan for a long time in various places, Shechem, Bethel, many places. But did he ever buy any land? அவர் சீகேமிலே வாழ்ந்தார். ඔව් ෂෙකෙම් වල ජීවත් වුණා. பெத்தேலிலே வாழ்ந்தார். බෙතෙල් වල ජීවත් වුණා. பெயர்செபாவிலே வாழ்ந்தார். බේර්ෂෙබා වල ජීවත් වුණා. நிலம் வாங்கினாரா? ඔව් තමාටම කියලා ඉඩමක් මිලදී ගත්තද? ஆனால் ஆதியாகமம் 23 சொல்லுகிறது, නමුත් උත්පත්ති 23 කියනවා அவருடைய மனைவி மரித்த பொழுது, சாராள் மரித்த பொழுது, ඔහුගේ භාර්යාව සාරා මැරුණාට පසුව அவரை அடக்கம் பண்ண அவர் போய் அங்கே மக்பெலாவின் குகையை விலைக்கு 400 ஷெக்கல் வெள்ளிக்கு வாங்குகிறார். ඇව භූමිදානය කිරීම සඳහා ෂෙකෙල් 400කට ගුහාවක් මිලදී ගත්තා කියලා. But in Genesis chapter 23, when his wife Sarah died, Abraham goes and purchases a land, the cave of Machpelah, for 400 shekalim of silver. So Abraham bought a land for the first time in his life to bury his wife. ஆபிரகாமே முதல் தனக்கென ஒரு நிலம் வாங்குறது தன்னுடைய மனைவியை அடக்கம் பண்ண. ආබ්‍රහම් විසින් ප්‍රථම වතාවට ඔහු භූමියක් මිලදී ගන්නේ තමාගේ මැරුණා වූ භාර්යාව භූමිදානය කරනු පිණිස. அப்போ அடக்கம் பண்ணுவது என்பது அவர்களுக்கு எவ்வளவு முக்கியம் என்று நீங்கள் யோசித்து பார்த்துக் கொள்ளுங்கள். එහෙනම් අපි කල්පනා කරලා බලන්න අවශ්‍යයි භූමිදානය කිරීම යනු යුදෙව්වන්ට කෙතරම් වැදගත් දෙයක්ද කියලා. Imagine how important burial is for the Jews. Now when you read the Bible, you will see about people like kings, prophets, how they died and they were buried in such and such a place, in such and such manner. வேதத்திலே நீங்கள் பார்த்தால் බයිබලයේ ඔබ බලන්න පුළුවන් அரசர்கள், தீர்க்கதரிசிகள், முக்கியஸ்தர்கள், රජවරුන්, අනාගත වක්තරුන්, ඒ වගේම වැදගත් පුද්ගලයන් அவர்கள் மரித்தார்கள், அவர்களை இன்ன இடத்திலே இன்ன விதத்திலே அடக்கம் பண்ணினார்கள் என்று எழுதியிருக்கும். ඔවුන් මැරුණාට පසුව කුමන ස්ථානයේ ඒ අදාළ ස්ථානවල අදාළ ස්ථානයන්හි භූමිදානය කරා කියා. மோசேயை ஆண்டவரே அடக்கம் பண்ணினாராம். මෝසෙස්ව දෙවියන් වහන්සේ විසින් භූමිදානය කළාලු. The Bible says that God buried Moses. He did not even summon an angel to do that. He himself did the burial. Wow!
அப்போ ஒரு தேவ தூதனுக்கு சொல்லவில்லை, இங்கே போயிட்டு மோசே அடக்கம் பண்ணிட்டு வா காபிரியல். දේවදූතයෙකුට කිව්වේ නෑ ගිහිල්ලා මේ ගාබ්‍රියෙල් මේ මෝසෙස්ව භූමි දානය කරලා එන්න කියලා. அவர் அடக்கம் பண்ணினாராம். දෙවියන් වහන්සේ භූමි දානය කළාලු. இப்போ இன்றைக்கு சில இடங்களிலே දැන් අද සමහරක් ස්ථානවල சில பேர் ரட்சிக்கப்பட்டு வர பயப்படுவார்கள். ஏன் தெரியுமா? සමහරක් අය ගැලවීම ලබලා එන්න බය වෙනවා. In some places, some people are afraid to get saved and come to a Pentecostal church. Why? Pastor, if we come to Pentecostal churches, our people will not give us a burial ground. நாங்கள் பெந்தகோஸ்த சபைக்கு வந்தால் පාස්ටර් අපි පෙන්තකෝස්ත සභාවට ආවා නම් எங்களுடையவர்கள் எங்களுக்கு கல்லறை தர மாட்டார்கள். අපේ අය අපිට මේ සොහොන් පොලක් අපිට දෙන්නේ නැහැ. ஆகவே இந்த அடக்கம் என்பது ரொம்ப முக்கியமான ஒன்று. එම නිසා මේ භූමි දානය කරන එක ඉතාම වැදගත් වූ දෙයක්. So burial is very important, okay? But Jesus was buried in a Jewish manner, and we are going to now investigate his burial. இயேசு யூத முறைமையின்படி அடக்கம் பண்ணப்பட்டார். இப்போ நாம் இந்த வசனங்களை ஆராயப் போகிறோம். අපි බලමු දැන් යේසුස් වහන්සේගේ භූමි දානය පිළිබඳ යේසුස් වහන්සේව භූමි දානය කරනු ලැබුවේ යුදෙව් ක්‍රමයට අනුකූලව. மகதலேனா மரியாள் வந்து கல்லறையை பார்க்கிறார். මග්දලාහි මරියා පැමිණ ගල් ගුහාව දෙස බලනවා. கல் புரட்டி போடப்பட்டிருக்கிறது. ගල් දොර ගල් පියන පෙරලී තිබුණා. உடனே ஓடுறாங்க. එක පාරටම දුවනවා. Mary Magdalene comes to the tomb, sees the stone being rolled away, and she takes off, sprints back to the disciples and says, finito, kaput. Somebody has stolen the body of our master. அவர் சொல்றா, ඇය කියනවා எங்களுடைய கர்த்தருடைய சரீரத்தை எவனோ களவெடுத்துட்டான். අපේ ස්වාමින් වහන්සේගේ ශරීරය කවුදෝ හොරකම් කරගෙන ගිහිල්ලා. முதல்ல ஓடுற முந்திரி கொட்டை யார்? කවුද දැන් ප්‍රථමයෙන් ඉස්සරලාම දුවලා යන්නේ එක බලන්න. பேதுரு. පේතෘස්. அவர் ஓட இன்னொருத்தர் ஓடுறார். පේතෘස් දුවනකොට තවත් එක්කෙනෙක් පස්සෙන් එනවා. அவர் யாராம்? இயேசுவுக்கு அன்பா இருந்த சீஷன். யாரு? ඔව් කවුද? යේසුස් වහන්සේට ප්‍රේමයෙන් සිටියා වූ ගෝලයා. So Peter takes off, followed by another guy who was the beloved of Jesus. Now, who was the beloved disciple? Come on, tell me the name. Johann. Exactly, John. යොහාන්. So Peter and John run. පේතෘසු යොහානුයි දුවනවා. Do you know why John is not writing his name? Because he is writing the book, to be modest. யோவான் அந்த நிருபத்தை எழுதுகிறபடினால் தான் தன்னுடைய பெயரை அதில் குறிப்பிடாமல் යොහාන් ඒ කෘතිය ලියන රචනා කරන නිසා ඔහු තමාගේ නම සඳහන් කරන්නේ නැහැ. அப்போ இந்த காலத்து சிலரா இருந்தா நான் ஓடினேன், அவரை விட வேகமாய் நான் ஓடினேன் அப்படியெல்லாம் எழுதுவாங்க. දැන් අද කාලේ එහෙම කවුරු හරි ලියවනම් මම එතන ඉඳලා මම ඔහුට වැඩිය වේගෙන් දුවලා ගියා කියලා ලියයි. If one of our people wrote the Gospel of John, the guy would have said, I overtook Peter and I was first to the tomb. இல்லாட்டி அதை அழகா சொல்லுவாங்க. අද ඒක ලස්සනට කියනවා. பேதுருவை விட පේතෘස්ට වඩා துரிதமாய் ஓடுவதற்கு கர்த்தர் கிருபை செய்தார். ඉතා උද්‍යෝගයෙන් දුවන්න ස්වාමින් වහන්සේ මට අනුග්‍රහය ලබා දුන්නා. Or they would say it in a very spiritual way. God enabled me to go before Peter. Ooh la la. இப்போ யோவான் ஓடி போய் දැන් යොහාන් දිව ගොස් குனிந்து பார்த்து ඔහු නැමී බලා சீலைகள் கிடக்கிறதை கண்டார். රෙදි එම ස්ථානයේ තිබෙන බව දුටුවා. Look at verse 5. 5 වෙනි පදේ බලන්න. அதற்குள்ளே குனிந்து பார்த்து சீலைகள் கிடக்கிறதை கண்டார். සිහින් හඬ රෙදි එම ස්ථානයේ තිබෙන එක දුටුවා. And he stooping down and looking in saw the linen clothes lying. Lying. கிடக்கிறது. ஹலோ, ஒரு காரியத்தை கற்றுக் கொடுக்க போகிறேன். එක කාරණාවක් ඔබලාට උගන්වන්න යනවා. இந்த இடத்துல கிரீக் பைபிளை திறந்து வச்சிருக்காரு பாஸ்டர். ஓகே, here is the, no, don't worry. அந்த சேலைகள் கிடக்கிறது என்ற சொல் கிரேக்க மொழியிலே கெல்மேனா හනරෙදි තිබෙනවා කියන්න එම ස්ථානයේ භාවිතා කරන ග්‍රීක පදය කෙයිමෙනා. Look, சரிதானே? The word lying in Greek is keimena. What is the meaning of keimena? கிடக்கிறது என்ற அந்த கிரீக் கிடக்கிறது என்ற தமிழ்ல சொன்னா எப்படி வேணாலும் கிடக்கலாம். තියෙනවා කියලා කියනකොට ඕනම ආකාරයෙන් තියෙන්න පුළුවන්. Lying in English, it can be lying in any manner. But what is keimena? Keimena என்றால் என்ன? keimena කියා ග්‍රීක වලින් කියන්නේ කුමක්ද? Sitting there undisturbed.
undisturbed. ஒரு குழப்பமும் இல்லாமல் இருக்கின்றன. කිසිම කලබලකාරීත්වයක් නැතුව තිබීම. ஹலோ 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 நல்லா கவனிங்க. நல்லா கவனிங்க. හොඳට ඇහුම්කන් දෙන්න. Now please listen to this very carefully. When they wrap in that way, அந்த மாதிரி அந்த துணியை சுற்றினால் ඒ ශරීරය ඒ ආකාරයෙන් ඔතන විට ஒரே நாளில் அந்த பதார்த்தங்களோடு சேர்ந்து அந்த சீலைகள் அப்படி கல்லு மாதிரி ஆகிரும். ඒ ගල්වන්නා වූ ද්‍රව්‍යයත් සමග ඒ සිහින් හනරෙදි එම අවස්ථාවේදීම එය ගණීභවනයට පත්වෙනවා. Within a few hours, these clothes solidify because of those elements that are applied onto those. அப்போ இயேசு உயிரோடு எழும்பினால் එහෙනම් යේසුස් වහන්සේ ඒ උත්ථානය වන විට පණ පිටින් නැගිටින අවස්ථාවේදී அந்த துணியை சும்மா அவுக்க முடியாது, கழட்ட முடியாது. ඒ රෙදි ලිහන්න බෑ, ඒක හෙමීට ගලවන්න බෑ. When Jesus rose from the dead, he can't just unwrap himself. It has to be cut open. They don't worry because they are never going to cut it open, right? Once it's buried. அவர்கள் அதை மறுபடி கலற்றவா அடக்கம் பண்ணுகிறார்கள். එක වතාවක් භූමි දානය කරා නම් ආපහු වතාවක් ඒක ගලවන්නද එහෙම භූමි දානය அது කරා. அப்படியே உக்கி போகும். එහෙම එතනම තැම්පත් වෙනවා. ஆகவே அதை கலட்ட முடியாது. ඒ උතන ඒ වෙලුම ආපහු ගලවන්න බෑ. அப்படி கலற்றுவதென்றால் එහෙම ගලවන්න අවශ්‍ය නම් கூரான ஒரு கத்தியை கொண்டு வந்து ඉතා තියුණු පිහියක් රැගෙනවිත් அந்த அந்த துணிகளை வெட்டி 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 பிளந்து தான் இந்த உடம்பை வெளியே எடுக்க வேண்டும். ඒ රෙදි හෙමීට කපලා ඈත් කරලා තමයි ශරීරය ගන්න ඕන. If you are to remove the body from that bandage, you need to bring a sharp object like a knife and cut open and take the body away. But when John saw, he saw the clothes in a kemena fashion, which means undisturbed. ஆனால் யோவான் அதை பார்த்த பொழுது නමුත් යොහාන් ඒ දේ දකින විට அந்த கட்டுகள் அப்படியே இருந்தன. ඒ වෙලුම ඒ ආකාරයෙන්ම තිබුණා. உடம்பு இருக்குதா இல்லையான்னு தெரியல. නමුත් ශරීරය තියෙනවද නැද්ද කියලා දන්නේ නැහැ. But he from outside could not determine whether the body is there or not. Why? Because it's the way it was kept. இப்ப பாருங்க, இயேசுவை அடக்கம் பண்ணும்போது முழுக்க துணி தானே தெரியும். යේසුස් වහන්සේ තැන්පත් කරන අවස්ථාවේදී ඔවුන්ට දිස්වන්නේ ඒ වෙලුම පමණ, ඒ රෙදි පමණයි දිස්වන්නේ. When Jesus was buried, and it was like a cocoon, fully wrapped. No part of the body was exposed. அந்த உடம்பின் எந்த பகுதியும் வெளியே தெரியாது. ඒ ශරීරයේ කිසිම දෙයක් එළියට දිස්වන්නේ නැහැ. அப்போ இப்ப நீங்க ஒரு பணப்பெட்டியை பாக்குறீங்க. දැන් ඔබ මිනි පෙට්ටියක් බලනවා. இங்க இருந்து பார்க்கும்போது அந்த கோட் ஷூட்டோட இப்படி இந்த கிளவுஸ் இப்படி இருக்குது. ඔබ මෙහෙ ඉඳලා බලනකොට අර අත්වලට දාපු ග්ලව්ස් එක මෙහෙම අත් දෙක උදට තියාගෙන මෙහෙම ඉන්නේ ශරීරය දකිනවා. Imagine when you look at a corpse from a little farther, you are seeing the coat, the hand like this, the gloves, undisturbed. You wouldn't know whether the body is there or not. You will assume the body is still there. அப்படி அந்த கெமேனா நிலையில இருந்தால் நீங்கள் நினைப்பீர்கள் உடம்பு இருக்குது. කෙමේනා තත්වෙන් සිටියා නම් අපිට ශරීරයේ තියෙන එක දේහේ තියෙන එක බලා ගන්න පුළුවන්. ஆகவே யோவான் நினைத்தார், එම නිසා යොහාන් සිතුවා உடம்பு இருக்குது, ශරීරය තියෙනවා. இந்த கல்லு புரண்டு இருக்கிறத பார்த்து தான் மகதலேனா மரியாள் அக்கா உடம்ப காணான்னு சொல்லுது போல இருக்கு. මේ ශරීරයේ ඒක එතන තියෙනවා. නමුත් මේ ගල් පියන පෙරළුන නිසා තමයි අක්කා මග්දලාහි මරියා දුවගෙන ඇවිල්ලා කලබල වුණේ. விளங்குதா? තේරුණාද? Do you understand? When John saw, he thought, no, the body is there. Why? Everything is perfect. The wrapping is just like that. So the body must be there. The body is there. Mary Magdalene thought the body has been stolen because the stone was rolled. ஒரு பார்சல் அப்படியே செலோ டேப்பால
நீங்க கம்பெனியில வாங்கின மாதிரியே இருக்கு. දැන් ඔබ එක කම්පැනියකින් ගන්නකොට එක පාර්සලයක් මේ ඒක කම්පැනියෙන් ගත්තා වගේම තියෙනවා මේ සෙලෝ ටේප් ඔක්කොම ඔතලා වෙලුම් ඔතලා. So you buy something that is properly wrapped from the company. Now when you look at that, you naturally assume that the object, the product is in that package, undisturbed. That's skemena. இப்போ அந்த பெட்டியை பார்க்கும் போது அது அப்படியே அந்த கம்பெனில இருந்து வந்த மாதிரியே இருக்குனா, දැන් මේ සමාගමෙන් ආවා වගේ ඒ පෙට්ටිය බලනකොට ඒ ආකාරයෙන්ම තියෙනවා නම් உங்களுக்கு தெரியும் அந்த பொருள் அதுக்குள்ள இருக்கு. ඔබට වැටහෙනවා ඒ භාණ්ඩේ ඒ පෙට්ටිය තුල ඒ වෙලුම ඇතුලේ තියෙනවා කියලා. யோவான் வந்து பார்க்கிறார், යොහාන් ඇවිත් බලනවා அந்த சீலைகள் கெமேனா நிலையில் அப்படியே கிடக்கிறது. அதுதான் தமிழ்ல கிடக்கிறதுங்கிறது அவ்வளவு பொருந்தாது. புரியுதா? ඒ අර හනරෙදි ඒ ආකාරයෙන්ම තිබෙනවා. ඒ කියන්නේ තිබ්බ විදිහටම තියෙනවා. So when John comes and peeps inside from the outside, he sees the grave clothes as they were during the time of burial. So he assumes or presumes that the body is there. But what did Peter do? He went inside. பேதுரு என்ன செய்கிறார்? உள்ளேயே போறார். නමුත් පේතෘස් මොනවද කරන්නේ? ඔහු ඇතුළටම යනවා. 7வது வசனம் சொல்லுகிறது, 7 වෙනි පදයේ කියනවා சீலைகள் அப்படியே கெமேனா நிலையில் கிடக்கிறதையும், හනරෙදි ඒ කෙමෙයිනා ආකාරයට තිබෙන බවත්, yeah, not lying in the linen clothes, அவருடைய தலையில் சுற்றி இருந்த சீலை மற்ற சீலைகளுடனே வைத்திராமல் தனியே ஒரு இடத்திலே சுருட்டி வைத்திருக்கிறதையும் கண்டான். උන්වහන්සේගේ හිසේ තිබුණ රෙදිකඩ හනරෙදි සමග නැතුව වෙනම එක තැනක අකුලා තබා තිබෙන බවත් දුටුවේය. and the napkin that was about his head not lying with the linen clothes, but wrapped together in a place by itself. மற்ற துணிகள் வேற, 2 துணி சீலை. රෙදි වර්ග දෙකක් වෙනම ඒවා වෙනයි. You know the 2 kinds of clothes I told you, one from the feet to the neck and the other from the neck to the feet. பாதம் முதல் கழுத்து வரை, மற்றது கழுத்து முதல் கால் வரை, அது வேற. රෙදි වර්ග දෙකක් මම කිව්වා. පාදේ ඉඳලා බෙල්ල දක්වාත් ඒ වගේම බෙල්ලේ ඉඳලා පාද දක්වාත් ඒ රෙදි වර්ග දෙක වෙනයි. ஆனால் அந்த தலையை சுற்றி இருந்த துணி, නමුත් මේ හිස වෙලලා තිබ්බා වූ ඒ රෙදි කඩ கிரேக்க மொழியிலே சூடாரியோன். ග්‍රේක භාෂාවෙන් සූඩාරියෝන්. You know, the cloth that is wrapped around the face, your King James version says napkin. Napkin is that. But this is sudarion. Sudarion என்பது ஒரு சீலை அப்படியே இறுக்கி கட்டுவது. සූඩාරියෝන් කියලා කියන්නේ එක රෙදි කැබල්ලක් ඉතා තද කරලා අර සුම්බරේ බඳින වගේ හිර කරලා බඳින එකක්. நீங்கள் யோவான் 11க்கு கொஞ்சம் ஓடினால், යොහාන් 13 වෙනි 11 වෙනි පරිච්ඡේදයට ඔබලා ගමන් කරා නම්, if you just run to John chapter 11 and read verse 44, 44வது வசனத்தை வாசித்தால், 44 වෙනි පදේ කියුවා නම් லாசருவின் மரணம், அவன் உயிர் தெழுந்தது இருக்கிறது. ලාසරස්ගේ මරණයත් ඒ උත්ථානයත් එතන තිබෙනවා. The story of Lazarus' death and his resurrection is inscribed there. அப்பொழுது மரித்தவன் வெளியே வந்தான், அதாவது லாசர் வெளியே வந்தான். මරණ පුද්ගලයා ලාසරුස් එළියට පැමිණියා. And he that was dead came forth, namely Lazarus. அவன் கால்களும் கைகளும் பிரேத சீலைகளினால் கட்டப்பட்டிருந்தது. ඔහුගේ අත්පා වස්ත්‍ර වලින් බැඳ තිබ්බා. bound hand and foot with grave clothes. The grave clothes bound his body, okay? அவருடைய உடம்பு தான் அப்படி இருந்தது. ஆனால் அவன் முகமும் சீலையால் சுற்றப்பட்டிருந்தது. சூடாரியோன். නමුත් ඔහුගේ මුහුණ රෙදි කඩකින් ඔතා තිබුණා. සූඩාරියෝන්. இயேசு அவர்களை நோக்கி இவனை கட்டவிழ்த்து விடுங்கள் என்றார். යේසුස් වහන්සේ ඔහුව බලලා කියනවා මොහුව මුදා හරින්න කියලා. And his face was bound about with a napkin. Jesus said unto them, loose him and let him go. Again we see napkin there. Hey, it's not a napkin. Sorry. KJV is wonderful. I use it. Okay? But sudarion is not a napkin. It's a face cloth. ஒரு முகத்தை சுத்துற ஒரு துணி அது சூடாரியோன். சும்மா சீலைனா
அதுவும் சீலை இதுவும் சீலை. සුඩාරියොන් කියලා කියන්නේ මේ නිකංම රෙද්දක් නෙවෙයි එය මුහුණටම ආවෙනකු මුහුණ ඔතන්ඩ භාවිතා කරන්නාව එක රෙදි කඩක්. அப்போ பேதுரு உள்ளே பார்க்கும்போது දැන් පේතරුස් ඇතුළට ඇවිත් බලනකොට பேதுருட ஆவி ஆத்மா சரீரம் மூணும் இடம் மாறிடுச்சு. පේතරුස්ගේ ආත්මය ශරීරය ප්‍රාණයේ හැම දෙයක්ම මාරු වෙනවා. When Peter went inside and saw the thing, his spirit, soul and body got displaced. Why? The grave clothes are intact. Keimena. Okay? And the பிரேத சீலைகள் அப்படியே இருக்கின்றன. ඒ හනරෙදි ඒ ආකාරයෙන්ම නැත්නම් ඇඟ ශරීරෝතපු ඒ හනරෙදි ඒමම තියෙනවා. கழுத்து வரை தானே. එය බෙල්ල දක්වා පමණයිනේ. அதுக்கு மேல அந்த தலை இருக்கிற இடத்துல தலை இல்ல. නමුත් අර ඔළුවේ ඔතල තිබ්බේ ඔළුවේ කොටස නැහැ ඔළුව නැහැ. You know, when he went near, he saw the grave clothes came in undisturbed, but from the neck upwards, nothing. No head, no bandage. தலையும் இல்ல, அந்த துணியும் இல்ல. දැන් சுடாரியும் இல்ல. මේ බෙල්ලත් නැහැ ඒ සුඩාරියොන් එකත් ඒ රෙද්දත් නැහැ එතන. கிட்டத்தட்ட தலை இல்லாத ஒரு உடம்பு வந்தா எப்படி இருக்கும் உங்களுக்கு? දැන් ඒක හරියට අපි හිතමු නිකන් එකපාරට මේ හිස නැති මේ එකක් මේ ශරීරයක් ගමන් කරනවා වගේ. Imagine if ever you see a body coming to you without the head, finito. நம்ம செத்தே விழுந்துருவோம். අපි මැරිලම වැටේ. அப்படி கண்டார். එහෙම දැක්කනම් ஆனால் அந்த சூடாரியோன் துணி இருக்கிறது. හැබැයි අර සුඩාරියොන් අර ඒ රෙදි කැල්ල තියෙනවා. அது உடம்போட மத்த துணியோட இல்ல. ඒ අර ශරීරයත් සමග තිබෙනවා ඔය රෙදිත් එක්ක නෑ. அது அந்த பக்கத்துல வைக்கப்பட்டிருக்கிறது. ඒ එක පැත්තකින් තබා තිබෙනවා. It is not with the grave clothes. It's in another place. தமிழ் சொல்லுகிறது சுருட்டி வைத்திருக்கிறதையும் கண்டான். එම ස්ථානයේ සිංහලෙන් සඳහන් වෙනවා වෙනම තිබෙන බවත් අකුලා තබා තිබෙන බවත් දුටුවේය. But wrapped together in a place by itself. What a Greek කියවන්න පුළුවන්ද? පුළුවන් නේ මේ මම ලියලා තියනවා මෙතන. Enter to ligmenon. කමන්නේ කියන්න බැරි වුණා නම් කමන්නේ. அந்த சுருட்டி வைத்திருக்கிறது என்பதற்கு கிரேக்க சொல் என்ன தெரியுமா? අකුලා තබා තිබෙනවා කියන එකට ග්‍රීක් වචනේ මොකක්ද දන්නවද? What is the Greek word for folded up and kept? Enter to ligmenon. அதனுடைய அர்த்தம் என்ன தெரியுமா? ඒ වචනේ අර්ථය කුමක්ද දන්නවද? நான் இப்படி. It is like taking this, இதை எடுத்து දැන් මේක අරගෙන இப்படி மடிச்சு මෙහෙම හකුලලා නමලා இப்படி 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 இப்படி. Okay? Taking the piece of cloth, folding and rolling it up. இப்படி வச்சிருக்க. මෙන්න මේ ආකාරයට රෝල් කරලා මෙන්න මෙහෙම නමලා මෙන්න මේ ආකාරයෙන් අරන් තබනවා වගේ. தமிழ்ல சுருட்டி வைக்கிறதுனா எப்படி வேணாலும் சுருட்டி வைக்கலாம். தானே இப்படி இப்படி சுருட்டி நம்மாக்கள் வைப்பாங்க தெரியாதா? දැන් සිංහලෙන් ඔතලා තියෙනවා කියලා කියනකොට ඔය ඔතලා කොහේ හරි ඔය මුල්ලක ගහලා තියන්න පුළුවන් අපේ අය වගේ. Just, you know, how does it say in English? Wrapped or folded up. You know, I mean, you just வீட்டுக்கு விருந்தாளி வரும்போது அங்கங்க கடக்கிற துணியெல்லாம் எடுத்து சுருட்டி மெத்த கடியில போடுறது. அந்த எக்ஸ்பீரியன்ஸ் நமக்கெல்லாம் இருக்குல்ல. නිවසට අමුත් වෙනකොට අපි මොනවද කරන්නේ? අර මේ තියෙන රෙදි ටික ඔක්කොම එකතු කරලා අර ඇඳන් අස්සේ මෙහෙයි ගහලා ඒ පුරුද්ද අපිට තියෙනවනේ. அப்போ, you know, when visitors come to our house, suddenly we run and we grab all the clothes from the floor, from the bed, and we, you know, hide them. அப்படி சுருட்டி வச்சிருக்கலாம்ல. එහෙම මේ හංගලා තියෙන එක නෙවෙයි. ஆனால் இந்த கிரேக்க சொல் என்ன சொல்லுகிறது? මේ ග්‍රීක පදේ මොකක්ද කියන්නේ? அவசரம் இல்லாம හදිස්සි නැතුව ஆறுதலா ඊතා සැනසීමෙන් நல்ல நேரம் எடுத்து හොඳට වෙලාව අරගෙන மடிச்சு. හොඳට ඒක So the නමලා Greek word suggests that whoever did that was not in a haste. He had all the time, you know. He was just folding, taking his time. La la la.
එයා හොඳට වෙලාව අරගෙන හොඳට මේ සින්දුවක් ගෙන්නන அவசர ஆத்திரம் ஒண்ணுமே இல்லை. කිසිම හදිස්සියක් නැහැ. எடுத்து இப்படி அழகா வச்சிருக்கு. එහෙම එකපාරට එහෙම නමලා මෙහෙම නමලා මේ පැත්තකින් අරන් තිබ්බා. பாருங்க அந்த மூல மொழி தெரிஞ்சா எவ்வளவு விஷயம் புரியுது இல்லையா? ඉතින් පැරණි භාෂාවන් දන්නවා නම් ඒක කෙතරම් වැදගත්ද? How interesting if you know the language, right? And if that brother or sister who asked me the question is watching, hey, thank you. இந்த ஒரு கேள்வி கேட்டீங்களே நீங்க, ஏன் அப்படி வேறையா தலையில துணி வச்சிருந்துச்சு அப்படின்னு, அது நீங்க யாரோ தெரியல. ඉතින් කවුද දන්නේ මගෙන් මේ ප්‍රශ්නේ ඇහුවේ ඇයි යේසුස් වහන්සේ ඇයි අර මේ සෝන්ගේ ඇතුලේ ඒ හිසේ රෙද්ද වෙනම ආරන් තිබ්බේ කියලා කවුද දන්නේ ඇහුවේ? நீங்க பிரதரா, சிஸ்டரா, பாஸ்டரா, ப்ரொஃபஸரா, புதுசா ரட்சிக்கப்பட்டவரா, ஆம்பளையா, பொம்பளையா, அக்காவா, மாமியா, அண்ணனா, சித்தப்பாவா, ஒண்ணுமே தெரியாது. ரொம்ப நன்றி. සහෝදරයේද සහෝදරියක්ද ප්‍රොෆෙසර් කෙනෙක්ද පාස්ටර් කෙනෙක්ද ડોක්ටර් කෙනෙක්ද අක්කා කෙනෙක්ද නංගි කෙනෙක්ද මල්ලි කෙනෙක්ද කවුද දන්නේ බොහොම ස්තුතියි. ஏன் தெரியுமா? ඇයි දන්නවද? எத்தனை தடவை இதை வாசிச்சிருப்பேன். කොච්චරද වතාවක් මම මේක කියවලා තියෙනවා. நீங்க கேட்டனால தான் இதை நின்று வாசிச்சு அப்படின்னு எனக்கே புரிஞ்சுது. ඔබ අහපු නිසා තමයි මම ඒක කියවනකොට මට මේක පුදුමයක් වෙලා මම ඒක ඇතුළට ගියේ. How many times I would have read this, but only after you asked the question, when I read it, sort of it came to me. Ooh, yeah. இப்போ நான் சொல்ல போறது உண்மையிலே எனக்கு இன்னும் தெரியாது, என்னையும் தெரியாது, தெரிய தேவையும் இல்லை. දැන් මං කියන්න යන දේ මට ඇත්තටම දන්නෙත් නෑ, මට දැනගන්න ඕනේ නෑ, මට ආයේ දැනගන්න හම්බෙයිද නැද්ද දන්නෙත් What I'm going to tell you now, I don't know. Maybe I'll never know. I don't want to know. But yeah, is a probability, okay? இப்படி நடந்திருக்கலாம். இப்போ யார் இந்த துணியை சுருட்டுனா? මෙන්න මෙහෙම සිද්ධ වෙන්න පුළුවන්. කවුද දැන් මේ ඒ රෙදි කැබැල්ල නැමුවේ? Who rolled this piece of cloth? Maybe Jesus. இயேசுவா இருக்கலாம். සමහරක් විට යේසුස් වහන්සේ වෙන්න පුළුවන්. அப்ப இயேசுவா இருந்தா ரெண்டு ஐடியாஸ். යේසුස් වහන්සේ නම් අදහස් දෙකක්. If it was Jesus, two ideas. යේසුස් Now don't ask me which one. I don't know. Now if Jesus was நீ படுக்காத. If Jesus was laid like this, இயேசு இப்படி போட்டிருக்காங்க. යේසුස් වහන්සේ උන්වහන්සේ මෙහෙම දාගත්තේ නැහැ. යේසුස් වහන්සේගේ ශරීරය මෙහෙම තමයි තැන්පත් කරලා තිබ්බේ. இப்போ இயேசு உயிரோட எழும்பிட்ட பிறகு, දැන් යේසුස් වහන්සේ මරණයෙන් උත්ථානය වුණාට පස්සේ, after Jesus rose again from the dead, maybe Jesus exited the cocoon with the head thing just out of the cocoon. இந்த உடுப்புல இருந்து ஷொயிங்னு வெளியே வந்திருக்கலாம். ஏன்னா அதே அதிகாரத்துல பிறகு மூடப்பட்ட கதவு வழியாய் உள்ளே வந்தார் இல்லையா? යේසුස් වහන්සේට පුළුවන් ඒ තැන්පත් කරලා තිබ්බා වූ ඒ වෙලුම තුලින් එක පාට එන්නත් පුළුවන්. ඇයි කියලා කිව්වොත් අපි ඒ පරිච්ඡේදයේම දකින්න පුළුවන් ගල් දොරෙන් උන්වහන්සේ එළියට ආපු එකත්. In the same chapter we see that when the disciples were inside the room with closed doors, Jesus just entered without entering through the door. So Jesus could have just come out with the wrapping. அந்த தலை இதோட வந்திருக்கலாம். அப்போ அவர் உடம்பு உயிரோட எழும்பிருச்சு, இந்த துணி மட்டும் இருக்குது, அவர் கழட்டியிருக்கலாம். ඉතින් යේසුස් වහන්සේ උන්වහන්සේ විසින්ම නැගිට්ටට පස්සේ ඒ වෙලුම තියෙද්දි සමහරක් විට ඔළුවේ එක ඉතුරු වෙන්න ඇති. ඒ නිසා උන්වහන්සේටම ඒක ගලවලා අරන් තියන්නත් පුළුවන්. Maybe he rose again and then he unwrapped this and then maybe he took the time to roll it up. அவர் அப்படியே எலும்பி ஆறுதலா சுருட்டி வச்சிருக்கலாம். Number 1. ඉතින් ඒ පළවෙනි කාරණාව උන්වහන්සේම නැගිටලා ඒ රෙද්ද නමලා ඒක වෙලලා උන්වහන්සේ පැත්තකින් අරන් තියන්න පුළුවන්. ඒක පළවෙනි කාරණාව. இல்லையோ அப்படி உயிர் தெழும்பின பிறகு வெளியே அந்த கொக்கூனை விட்டு வெளியே போறதுக்கு முதல்ல அப்படி கலட்டி அப்படி ஷஃபானா படுத்திருக்கிற வாக்கில் டைம் இருக்கு. Secondly, if he rose again from the dead, before he left the cocoon, maybe he unwrapped this and he folded, taking his time. එහෙම නැත්නම් උන්වහන්සේ එළියට එන්න කලින්ම ඒ වෙලුම ඇතුලෙන් මෙහෙම ඔළුවේ තියෙන එක තමාම ගලාවගෙන තමාම ඒ ආකාරයෙන් නමන්නත් ඇති. அப்படி சைடுல வச்சிட்டு ඊට පස්සේ එහෙම ඒක නමපු එක එහෙම පැත්තකින් තියලා ලස්සනට. Ooh, that was interesting. Ooh. அப்படி எழும்பியிருக்கலாம். ඒක නියමයි, ඒක මාර අත්දැකීමක් කියලා උන්වහන්සේ එහෙම නැගිටින්නත් ඇති. அல்லது එහෙමත් නොමැතිනම් நீங்கள் வேதத்தை வாசித்தால் ඔබ බයිබලයේ කියවුවා නම්
பிறகு உள்ள தேவதூதர்கள் எல்லாம் இருந்திருக்காங்க. පස්සේ දේවදූතයොත් ඇතුළේ ඉන්නවා. You know, if you read the Bible, you would find that later on they see a couple of angels inside the tomb. So, third, மூணாவது, තුන්වෙනි කාරණාව இயேசு உயிர் தெழுந்துட்டாரு. යේසුස් වහන්සේ මරණයෙන් උත්ථානය වුණා. தேவதூதர்கள் ரெண்டு பேர் நிக்கிறாங்க. ஹாய் காபி, எப்படி இருக்க? காபி, மிகாயல். ஏய், இதை ஒருக்கா காட்டி விடுங்க. දේවදූතයෝ එහෙම ඉන්නකොට එකපාරට දේවදූතයෝ බල හායි ගාබි මේ පොඩ මේක ගලවලා දාපන් කියලා කියනවා. So, you know, when Jesus rose again from the dead, oh, நீ தான் காபி இல்லோ? Maybe Jesus saw the two angels and Jesus said, hey, get this thing out, man. There is Gabriel removing and taking his time. Perhaps, you know, Jesus got up and Gabriel, Michael and Jesus were chatting when Gabriel was folding. It could be the angel. அப்போ ஏசு உயிரோட எழுப்பின பிறகு காபிரியல் அதை கழட்டி இதை சுற்றிக்கிற அப்புறம் நாதா என்ன பிளான்? சூப்பர் நாதா, எங்களுக்கு ஷொக்கா இருந்துச்சு, இப்படியெல்லாம் நீங்கள் அடிபட்டு செத்து வாவ் இப்படியெல்லாம் பேசிக்கிட்டு இருந்திருக்கலாம். ඉතින් සමහරක් වෙලාවට මේ යේසුස් වහන්සේ මලවුන් නැගිටට පස්සේ ළඟ ඉන්න ගාබ්‍රියෙල්ලා ඒක දැකලා ෂොක් වෙලා ස්වාමිනී මරුව වහන්සේ මෙච්චර ගුටි කාලත් මේ සුපිරි වැඩක් දීලා මේම නැගිට්ටා මාර නියමයි ආතල් ස්වාමිනී. ඉතින් දැන් ඊළඟ ප්ලෑන මොකද්ද ස්වාමිනී කියලා අහන්න එහෙම chat එකක් යන්නත් ඇති. Maybe the three, Jesus and the other two angels were dialoguing with each other and you know the angel folded this thing up. So we don't know how it happened, but it happened. Somebody did this. இது நடந்தது. මේක සිද්ධ වුණා. இயேசுவோ தூதரோ யாரோ இதை செஞ்சு இப்படி சுருட்டி அழகா சுருட்டி மடிச்சு ஒழுங்கா வைக்கிறாங்கோ. යේසුස් වහන්සේ හරි කවුරු හරි මේක හොඳට ඔතලා එහෙම නමලා එක පැත්තකින් හරියාකාරව තිබ්බා. Whoever it was, Jesus or the angels, they did this. My question to you is, why the wrapping? Why not just remove it and ஏன் அப்படி சுத்தணும், சுருட்டி அழகா அப்படி ஓரத்தில் வைக்கணும்? ஏன்? මගේ ප්‍රශ්නේ ඇයි මේක ගලවලා දාලා එක පැත්තකට විසික් කරන්නේ නැතුව ඇයි ඒක හොඳට මෙහෙම මේ ඔතලා නමලා ඒක පිළිවෙලකට අරන් තිබ්බේ මොකක්ද හේතුව? சும்மா ட்ரைங்கனி தான் அங்கிட்டு போட்டிருக்கலாம், அது தானா போயிட்டு விழுந்திருக்கலாமே. නිකම් මෙහෙම එකපාරට ගලවලා විසික් කරන තිබ්බලා ඒක නිකම්ම ගිහිල්ලා වැටෙයිනේ. அந்த ரகசியம் எத்தனை பேருக்கு தெரிஞ்சுக்கிறணும்? ඒ රහස කී දෙනෙකුට දැනගන්න How අවශ්‍යද? many of you all want to learn that secret? Glory to God, I'm going to teach you that. Okay? அதை நான் உங்களுக்கு கற்றுக் கொடுக்க போகிறேன். ඒක තමයි මම ඔයාලට උගන්වන්න යන්නේ. அதற்கு முதல் ඒට ප්‍රථමව நான் உங்களுக்கு இந்த சீலைகளை பற்றின ஒரு விஷயத்தை சொல்ல வேண்டும். அந்த சூடாரியோனத்தால அதுக்கு பிறகு வருவோம். ඒ සුඩාරියෝන් පිළිබඳව මම ඔබට පසුව කියලා දෙන්න. නමුත් මේ රෙදි පිළිබඳව ඔයාලට සමහර දේවල් කියලා දෙන්න අවශ්‍යයි. Let's talk about the sudarion after something else. Let me talk about these clothes. இந்த உடுப்பை பத்தி நான் பேசுறேன். මේ ඇඳුම ගැන නැත්තම් බෙල්ලේ තිබිලා පාද දක්වා තිබෙනවා ඒ ඇඳුම ගැන කතා කරන්න. இயேசு உயிரோடு எழுந்த பொழுது යේසුස් වහන්සේ මලවුන්ගෙන් උත්ථානය වූාට පසුව அவருடைய உடம்பில் அந்த சீலைகள் மட்டும் தான் சுற்றி இருந்தது என்றால் යේසුස් වහන්සේ එහෙම නැගිටින අවස්ථාවේ උන්වහන්සේගේ ශරීරයේ ඒ වත නැත්තම් ඒ රෙදි කොටස පමණක්ද තිබ්බේ නම් அவர் நிர்வாணமாய் எழும்பியிருக்க வேண்டும். උන්වහන්සේ නිර්වස්ත්‍රව උත්ථානය වෙන්න අවශ්‍යයි. We know that Jesus' body was wrapped with only those clothes, which means when Jesus rose again, he must have risen again naked. And my question to you is, was he naked? என்னுடைய கேள்வி, මගේ ප්‍රශ්නය அவர் நிர்வாணமாய் இருந்தாரா? උන්වහන්සේ නිර්වස්ත්‍රව සිටියද? உடனே அதே அதிகாரத்திலே பிறகு மகதலேனா மரியாள் இயேசுவை வெளியே காணும்போது இயேசு நிர்வாணமாய் இருந்தார்? இல்லை. යේසුස් වහන්සේ මේ උත්ථානය වුණාට පස්ව මග්දලාහි මරියා එකපාරට යේසුස් වහන්සේ දකිනකොට උන්වහන්සේ නිර්වස්ත්‍රව හිටියේ නැහැ. When Mary Magdalene saw Jesus right after that scenario in the same chapter, Jesus was not naked. He was wearing something. அவர் எதையோ அணிந்திருந்தார். ඒ කුමද්දෝ දෙයක් උන්වහන්සේ පැළඳගෙන සිටියා. இந்த ரெண்டு சொற்களையும் நான் உங்களுக்கு காட்ட போகிறேன். ඒ වචන දෙක මම ඔයාලට පෙන්වන්න යනවා. I'm going to show those two Greek words. இதோ இருக்கின்றன. මෙන්න තිබෙනවා. யோவான் 20 அதிகாரம் 5 7 சீலைகள் என்று வருகின்றனவே. යොහාන් 20 වෙනි පරිච්ඡේදයේ 5 වෙනි පදයත් ඒ වගේම 7 වෙනි පදයත් ඒ කියන්නේ රෙදි කියලා බහුවචනෙන් තිබෙනවා. The
5th and the 7th verses talk about clothes. The Greek word for that is, here I have written, and in your Bible also it's there. What is that? Othonia, coming from othonion. Othonion என்ற சொல் வருகிறது. ඔතෝනියෝන් කියන්නව ඒ වචනය පැමිණුණ ග්‍රීක් භාෂාවෙන්. The Greek word othonion is a very expensive but very comfortable linen cloth. லினனுக்கு தமிழ்ல என்ன சொல்றது? Linen. How do you say linen in Tamil? Linenu. பருத்தியா? அது சாஃப்டான ஒரு அழகான மெதுவான ஒரு துணி. ඉතා ඒ මෘදු ඉතාම සනීප එක මේ රෙද්දක් තමා මේ ඔය අහන රෙදි නැත්නම් ලිනන් රෙදි කියන්නේ. வேதத்தின்படி බයිබලයට අනුකූලව இந்த சேலையை தான் பவுலடியார் சொல்கிறார், பழைய உடையை களைந்து போட்டு புதிய உடையை தரித்துக் கொள்ளுகிறோம் என்று. මේ රෙද්ද පිළිබඳව මේ හන රෙද්ද පිළිබඳව තමයි පවුල්තුමා කතා කරන්නේ පරණ ඒ වස්ත්‍ර ඉවත් කරලා අලුත් වස්ත්‍ර පැළඳ ගන්න කියලා. Paul talks about we removing our old clothes and putting on the new clothes. And that is a symbolic expression to righteousness. நீதியை குறிக்கும். ඒ මොකක්ද පෙන්눔 කරන්නේ? ධර්මිෂ්ඨකම පෙන්눔 කරනවා. நீதி வஸ்திரம் என்றால் என்ன? இந்த வஸ்திரம் எதை குறிக்கிறது? මේ වස්ත්‍රය කුමක්ද පිළිඹු කරන්නේ? நீதி. ධර්මිෂ්ඨකම. இப்போ வெளிப்படுத்தலுக்கு ஓடுங்க. දැන් ඔබ එලිදරව් පොතට ගමන් කරන්න 19வது அதிகாரத்துக்கு. 19 වෙනි පරිච්ඡේදයට. Come with me to Revelation chapter 19 and read verses 8 and 14. 8வது 14வது வசனங்களை வாசிப்போம். 19 වෙනි පරිච්ඡේදයේ 8 වෙනි පදයත් ඒ වගේම 14ත් කියවන්න. சுத்தமும் பிரகாசமுமான மெல்லிய வஸ்திரம் தரித்துக் கொள்ளும்படி அவளுக்கு, அதாவது சபைக்கு, மணவாட்டிக்கு அளிக்கப்பட்டது. 8 වෙනි පදය දීප්තිමත් වූ පවිත්‍ර වූ සිහින් වස්ත්‍රයෙන් පැළඳෙන්නට ඈට ලැබුණේය. And to her was granted that she should be arrayed in fine linen, clean and white. அந்த மெல்லிய வஸ்திரம் பரிசுத்தவான்களுடைய நீதிகளே. සිහින් වස්ත්‍ර නම් ශුද්ධවන්තයන්ගේ ධර්මිෂ්ඨ ක්‍රියාය. For the fine linen is the righteousness of saints. 14வது வசனத்துல பரலோகத்தில் உள்ள சேனைகள் வெண்மையும் சுத்தமுமான மெல்லிய வஸ்திரம் தரித்தவர்களாய் என்று இருக்கிறது. 14 වෙනි පදේ සඳහන් වෙනවා සිටින සේනාව සුදු වූ පවිත්‍ර වූ සිහින් වස්ත්‍ර වූ හැඳ. Verse 14. And the armies which were in heaven followed him upon white horses, clothed in fine linen, white and clean. Okay, now in these two verses also we find linen, but there is a different Greek word. இந்த இரண்டு வசனங்களிலும் கூட இந்த மெல்லிய வஸ்திரம் வருகிறது, ஆனால் வேறொரு ஒரு கிரேக்க சொல். ඉතින් මේ සිහින් වස්ත්‍ර වලට ග්‍රීක් භාෂාවෙන් වෙනම වචනයක් මේ ස්ථානයේ සඳහන් වෙනවා. Busos. බුසොස්. முதல்ல othonion. ඔතෝනියෝන් ප්‍රථමව තිබෙන්නේ ඔතෝනියෝන් ලෙස. இப்ப busos. දැන් බුසොස්. கவனிங்க. We are learning Greek here. The linen in Revelation is busos. வெளிப்படுத்தலில் வருகின்ற அந்த மெல்லிய வஸ்திரம் busos. එලිදරව් පොතේ සඳහන් වෙනවා ඒ සිහින් වස්ත්‍ර බුසොස් කියලා සඳහන් වෙනවා. ஆனால் பூமியில் அந்த மெல்லிய வஸ்திரம் othonion. නමුත් භූමියේ තිබෙනා වූ ඒ සිහින් වස්ත්‍ර ඔතෝනියෝන් කියලා සඳහන් වෙනවා. The other clothes that we are talking about is othonion. So Jesus had the othonion. இயேசுவை சுற்றி இருந்தது othonion வஸ்திரம். යේසුස් වහන්සේව වෙලලා තිබුණේ ඔතෝනියෝන් වස්ත්‍ර වලින්. அதிலிருந்து வெளியே வந்தவர் ඒයින් එළියට පැමිණා වූ තනන් වහන්සේ நிர்வாணமாகவில்லை, නිර්වස්ත්‍ර වුණේ නෑ. புசோஸ் வஸ்திரம் அணிந்தவராய் இன்று வரை காணப்படுகிறார். බුසොස් වස්ත්‍ර ඇඳා වූ පුද්ගලයා වශයෙන් අද වෙනතුරුත් සිටිනවා. Jesus who got out of his othonion linen is not seen naked because he is wearing the busos linen. என்ன அர்த்தம் தெரியுமா? මොකද අර්ථය දන්නවද? இயேசுவானவர் உலகத்தில் இருக்கும் பொழுதும் நீதிமானாய் இருந்தார். යේසුස් වහන්සේ ලෝකයේ සිටින විටත් ධර්මිෂ්ඨයෙක් ලෙස සිටියා. Yes, Jesus was righteous when he lived on this earth. But even the earthly righteousness is not sufficient to heaven.
ஆனால் இந்த பூமியின் நீதி எவ்வளவு நல்லதா இருந்தாலும் பரலோகத்துக்கு செல்லுபடியாகாது. නමුත් මේ භූමියේ ඒ ධර්මිෂ්ඨකම කොතරම් හොඳට තිබුණත් ඒක ස්වර්ගයට ප්‍රමාණවත් වන්නේ නැහැ. பூமியில் இருக்கும் வரை பூமிக்குரிய நீதி பரிசுத்தவான்களுக்கு இருக்க வேண்டும். භූමියේ ජීවත් වෙනකල් පොළවේ ජීවත් වෙනකල් පොළවේ ඉන්න අයට ඒ පොළවේ තිබෙනා වූ මේ ශුද්ධකම නැත්නම් ඒ ධර්මිෂ්ඨකම අවශ්‍යයි. As long as we are on the earth, we need to have the righteousness of God. We should be clothed, attired by the righteousness of God. That's important. But when we go to heaven in Revelation 19, we are going to be given the heavenly righteousness. ஆனால் பரலோகத்துக்கு போகும் பொழுது නමුත් අපි ස්වර්ගස්ත වෙන අවස්ථාවේදී பரலோக நீதியின் வஸ்திரம் நமக்கு கொடுக்கப்படும். ස්වර්ගීය ධර්මිෂ්ඨකමේ වස්ත්‍ර වලින් අපිව පළඳනවා. இப்போ இயேசு அடையாளமாய் காட்டுகிறார். දැන් යේසුස් වහන්සේ සලකුණක් ලෙස පෙන්눔 කරනවා. இந்த உலகத்தின் எல்லாவற்றையும் நான் விட்டு விடுகிறேன். මේ ලෝකයේ තිබෙනා වූ සියල්ලක්ම මම අත්හරිනවා. So Jesus is symbolically showing, I am leaving everything earthly, even the righteousness. இந்த உலகத்தின் நீதியை கூட நான் இப்போ விட்டு விடுகிறேன். මේ ලෝකයේ ධර්මිෂ්ඨකම පවා මම අත්හරිනවා. இந்த நொடியிலிருந்து நான் பரலோக நீதியில் பரலோகத்தின் ராஜாவாய்த்தான் இருக்க போகிறேன். அதுதான் அந்த ஒத்தோனியோன் புசோஸ் அந்த வித்தியாசம். මේ අවස්ථාවේ පටන් මම ස්වර්ගීය ඒ ධර්මිෂ්ඨකම අත්විඳින්න යනවා. මම ස්වර්ගීය රජ බවට පත් වෙනවා. ඒ අර්ථකථනය තමයි මේ බුසොස් සහ ඔතෝනියන් වල සඳහන් වෙන්නේ. Symbolically Jesus is saying, I'm leaving everything of this world, even the good things, even the righteousness. But from now on, everything in me and of me are heavenly. Glory to God. ஆண்டவருக்கு ஸ்தோத்திரம். දෙවියන් වහන්සේට ස්තුති වේවා. Amen. ආමෙන්. முதல்ல மாதிரியே தான் இருக்கிறாங்க. කලින් වගේ තමයි ඉන්නේ. முடிக்கிறேன். අවසන් කරන්න. I'm going to close, before which I'm going to give you the mystery of the folding of this thing. இந்த மடிச்சு சுருட்டுறதுனுடைய ரகசியத்தை நான் உங்களுக்கு சொல்லி கொடுக்க போறேன். දැන් මේ ඔතල අරන් තියපු එකේ රහස මම ඔබලාට කියලා දෙන්න යන්නම්. யூத கலாச்சாரம், යුදෙව් සංස්කෘතිය. யூத முறைமையின்படி அல்லவா அடக்கம் பண்ணப்படுகிறார். යුදෙව් සංස්කෘතියට අනුකූලව ක්‍රමයන්ට අනුකූලවනේ භූමි දානය කළේ. Jesus was buried according to the Jewish custom. Jesus came as a Jew. Everybody was Jew until the gospel was opened up to the Gentiles, starting with Cornelius in the book of Acts. இயேசு யூதனாய் வந்தார். යේසුස් වහන්සේ යුදෙවෙක් ලෙස පැමිණියා. அவருடைய சீஷர்கள் எல்லாரும் யூதர்கள். ඔහුගේ ගෝලයෝ හැම කෙනෙක්ම යුදෙවෙක්. எல்லாமே யூத கலாச்சாரத்தின்படி நடந்தன. හැම දෙයක්ම යුදෙව් සංස්කෘතිය අනුව සිද්ධ වුණේ. கொர்னேலியுவுக்கு சுவிசேஷம் சென்றடையும் வரை அப்போஸ்தலர் புத்தகத்திலே කොර්නේලියස්ට සුභාරංචි යනතෙක් පමණ ක්‍රියාපොතේ සඳහන් වෙන ආකාරයට எல்லாம் யூதமாய் தந்தன. கொர்னேலியுவோடு புறஜாதியாருக்கும் சுவிசேஷம் வந்தது. හැම දෙයක්ම යුදෙව් සම්ප්‍රදායට අනුකූලව තමයි තිබුණේ. නමුත් කොර්නේලියස්ට පසුව ඒ සියල්ලක්ම අන්‍ය ජාතීන්ටත් උරුම වුණා. இப்ப யூத கலாச்சாரத்திலே ஒன்று இருக்கிறது. දැන් යුදෙව් සංස්කෘතියේ එක දෙයක් මෙන්න මෙහෙම තිබෙනවා. There's a very important thing in the Jewish culture. When a master sits to eat, அந்த வீட்டு எஜமான் சாப்பிட உட்காரும் போது නිවසේ ස්වාමියා අනුභව කරන්න අසුන් ගන්න අවස්ථාවේදී அந்த சாப்பாட்டை பரிமாறுகிற வேலைக்காரர்கள் அந்த இடத்துல இருக்க கூடாது. ඒ කෑම බෙදන්නා වූ නැත්නම් ඒ කෑම පිසින්නා වූ ඒ වැඩකාරයන් එම ස්ථානයේ ඉන්න හොඳ නැහැ. When I'm talking about an elite guy. I'm not talking about any guy. I'm talking about a king or a royalty, a very rich man, somebody very important. If he is eating at the table, the servants are disallowed to hang around there. இப்போ நான் பேசுவது ஒரு ராஜா அல்லது ஒரு பெரிய முக்கியமான ஒரு பிரமுகர், ஒரு முக்கியமான ஒரு நபராக இருந்தால் දැන් මෙම ස්ථානයේ කතා කරන ස්වාමියා එයා වැදගත් පුද්ගලයෙක්, රජ කෙනෙක් නැත්නම් විශාල එක පුද්ගලයෙක්ව සිටියා නම් அவர் சாப்பிடும்போது வேலைக்காரர்கள் அங்கே இருக்கக்கூடாது. ඔහු අනුභව කරන අවස්ථාවේදී මේසේදී එම අවස්ථාවේදී දාසයන් සිටින්න හොඳ නැහැ. அவர்கள் மேசை எல்லாம் ஒழுங்குபடுத்தி சாப்பாடெல்லாம் பரிமாறி விட்டு தூரம் போயிட்டு வேற இடத்துல ஒளிஞ்சிக்கிறணும். ඔවුන් මොනවද ඒ අවස්ථාවේදී කරන්න ඕන? මේසේ හරි අනුපිළිවෙලට සකසලා කෑම එහෙම ඔක්කොම බෙදලා තියලා ඔවුන් දුරස්ව සිටින්න අවශ්‍යයි බලාගෙන. The servants should take off to the other room or somewhere, and they must not be seen by this guy. So this guy eats, perhaps his family, they're all eating. இவங்க இந்த பெரியவங்க எல்லாம் உட்கார்ந்து சாப்பிடுறாங்க. දැන් මේ ලොකු පුද්ගලයා මේ පවුලේ ඔක්කොමත් එක්ක එකතු වෙලා ඉතින් එහෙම දැන් කෑම අනුභව කරනවා. அப்ப அப்பப்ப எடுத்து இதை தொடச்சிக்கிறாங்க. தெரிஞ்சனே? දැන් එතකොට මේ ඒ එක එක වෙලාවට මෙහෙම රෙදි කෑල්ලක් අරගෙන එහෙම පොඩ්ඩක් පිහදා ගන්නවා. இப்ப அந்த பெரியவர் எதுக்கோ வெளியே போகிறதுக்கு
දැන් ඒ ස්වාමියා මොකක්ද ඒක අවශ්‍යතාවයකට ඔහු එළියට යන්න ඕන. Now, this guy, the big shot who is eating, he has to go out for something. He has not finished the meal yet. இன்னும் சாப்பிட்டு முடியல. තාම ඔහු කෑමකා හමාර වුණේ නැහැ. அவரு போயிட்டு வந்துருவாரு. ඔහු එළියට ගිහිල්ලා ආපහු පැමිණෙනවා. அப்ப அவர் என்ன செய்வாரு? එතකොට ඔහු මොනවද කරන්නේ? இந்த துணியை எடுத்து මේ ඒ රෙදි කැබල්ල අරගෙන மடிச்சு, එහෙම නමලා so this guy takes the napkin and he folds and he wraps. இப்படி மடின்னு மடிச்சு එහෙම ඔතාගෙන ගිහිල්ලා இப்படி அந்த பிளேட் பக்கத்துல வச்சுட்டு எலும்பி போவார். එහෙම ඔතාගෙන ගිහිල්ලා මෙහෙම නමලා ඒ පිගාන පැත්තෙන් මෙහෙම තියලා ඔහු එළියට ගිහිල්ලා එනවා. The big shot leaves the napkin in this fashion and he goes out. And when the servants see that, they know our master has not yet finished. He is coming back. Amen. அவங்களுக்கு தெரியும், அவன்ட දන්නවා. வேலைக்காரங்களுக்கு தெரியும், இப்படி பார்க்கும்போது මේ සේවකයන්ට දන්නවා මේක මේ ආකාරයෙන් ඒ රෙදි කැබල්ලේ ප්ලේට් එක ගාව පිගාන ගාව දකින්නකොට எங்களுடைய எஜமான் இன்னும் முடிக்கல. අපේ ස්වාමියා තාම හමාර කළේ அப்ப නැහැ. இப்ப நம்ம போயிட்டு டேபிளை க்ளீன் பண்ணிட கூடாது. දැන් එහෙනම් අපි ගිහිල්ලා මේසේ අස් කරන්න හොඳ නැහැ. அவர் திரும்ப வர்றார். ඔහු නැවත වතාවක් එනවා. அவர் சாப்பிட்டு முடித்து விட்டால் ඔහු කෑමකා හමාර කළා නම් அவர் அப்படியே போட்டுட்டு போவார். ඔහු නිකන් මෙහෙම දාලා යනවා. If he is done with the table, he would just put it that way. And then they come and they clean the table. அவர்கள் வந்து மேஜையை சுத்தப்படுத்துவார். එහෙම දාමලා ගියා නම් ඕන්න පුළුවන් මේ මේසේ ඔක්කොම අස් කරලා පිරිසුදු කරන්න. இயேசு காட்டுகிறார். යේසුස් වහන්සේ පෙන්නනවා இன்னும் முடிக்கலடீனா. මම තාම ඉවර කරේ නෑ. மரித்தேன், මැරුණා, உயிர் தெழுந்தேன், මම උත්ථානය වුණා, பரலோகத்துக்கே போக போகிறேன். මම ස්වර්ගයටත් යන්න යනවා. ஆனால் නමුත් திரும்ப வருவேன். නැවතත් එනවා. Yes, I died. I rose again from the dead. I'm going to heaven. But that's not the end of the story. I will come back. Where? அந்த எஜமான் எங்க வருவாரு? ඒ ස්වාමියා කොහෙටද එන්නේ? அந்த வீட்டுல எந்த இடத்துக்கும் இல்ல. ඒ නිවසේ ඕනම තැනකට නෙවෙයි. அந்த மேசைக்கே வருவார். ඒ මේසියට මේ ස්ථානයටම එනවා. The master is not going to return just to the house, to any room, but to the table, to the place where this is. இதே இடத்துக்கு அவர் வர போறார். මේ ස්ථානයටම උන්වහන්සේ එන්න යනවා. නෑ, එයා ස්වාමියා එන්න යනවා මේසෙට. இயேசு காட்டுறார், යේසුස් වහන්සේ පෙන්නනවා இஸ்ரவேலிலே எருசலேமிலே கொல்லப்பட்டேன். ඉස්රායෙල් වල යෙරුසලම මාව මරණු ලැබුවා. I died in Jerusalem. I rose again in Jerusalem. நான் எருசலேமிலே உயிர் මම தெழுந்தேன். යෙරුසලමේදී උත්ථානය වුණා. எருசலேமிலே ஒலிவ மலையிலிருந்து மேலே போகிறேன். යෙරුසලමේ ඔලිව කන්දේ ඉඳලා මම ස්වර්ගස්ථ වුණා. I ascend from Jerusalem, the Mount of Olives. I am coming back to Jerusalem. எருசலேமுக்கே நான் திரும்ப මම வருவேன். නැවත වතාවක් යෙරුසලමට පැමිණෙනවා. ආමෙන්. ஹalleluya. எவ்வளவு அற்புதமான விஷயங்கள் இருக்கின்றன. කෙතරම් පුදුම සහගත දේවල් තිබෙනවද? ஆகவே எத்தனை பேர் உண்மையா சொல்லுவீங்க, உண்மையா ஆசீர்வதிக்கப்பட்டோம் அப்படின்னு? කී දෙනෙක් කියනවද How many ඇවිල්ලා of you all are ආශිර්වාද blessed? ලබවුවා කියලා? Our Lord rose again from the dead, and that's history as much as spirituality. நமது ஆண்டவராகிய இயேசு உயிர் தெழுந்தது අපේ දෙවියන් වහන්සේ වූ ක්‍රිස්තුස් වහන්සේ උත්ථානය වුණේ எந்த அளவுக்கு ஆவிக்குரிய உண்மையோ කෙතරම් දුරට ඒක ආත්මික සත්‍යතාවයක්ද? அந்த அளவுக்கு அது ஒரு சரித்திர உண்மையா இருக்கு. ඒ එතරම් දුරට ඉතිහාසාත්මක සත්‍යතාවයක් වශයෙන් තිබෙනවා. அதனால் தான் இயேசுவின் உயிர்த்தெழுதல் நடைபெறவில்லை என்று நிரூபிக்க முனைந்த ஷிமோன் கிரீன்லீஃபே ரட்சிக்கப்பட்டு கிறிஸ்தவராய் மாறி. එම නිසා තමයි යේසුස් වහන්සේ උත්ථානය වුනේ නැහැ කියලා ගවේෂණය කරන්න ගියා වූ ෂිමෝන් ග්‍රීන්ලීෆ් ඔහු ගැලවීම ලබලා ඔහු ක්‍රිස්තු භක්තිකේ බවට පරිවර්තනය වුණේ. That is why a person who tried to disprove the resurrection, one of the great people that our world has seen in the 19th century, Shimon Greenleaf, became a Christian when he investigated the resurrection of Jesus. May you be blessed by the resurrected Christ who is coming back. உயிர் தெழுந்த இயேசுவானவர் திரும்ப வரப்போகிறார். அவர் உங்களை தொடர்ந்து ஆசீர்வதிக்கிறார். උත්ථානය වූ යේසුස් වහන්සේ නැවත වතාවක් පැමිණෙන්න උන්වහන්සේ දීර්ඝවම අපිව ආශිර්වාද කරපු දෙන්න.
சர்வ வல்லமையுள்ள ஆண்டவரே, සරබදාරි දෙවියන් වහන්ස பிதாவே, உங்கள் ஒரே பேரான குமாரனை நீங்கள் அனுப்பினதற்காக உங்களுக்கு நன்றி. පියාණනි ඔබ වහන්සේගේ ඒකජාතක පුත්‍රයා යවනු ලැබු නිසා සුදී. Almighty God, Father, we thank you for sending your only begotten Son to the earth to come, to die for us, and to resurrect, and for him to come back to grab us, snatch us away from this earth to heaven. ஆண்டவரே, அவர் வந்து எங்களுக்காய் மரித்தார், දෙවියන් වහන්සේ උන්වහන්සේ පැමිණ අපි උදෙසා මැරුණා. உயிர் தெழுந்தார். උන්වහන්සේ උත්ථානය වුණා. எங்களை அழைத்துக் கொண்டு பரலோகம் போக அவர் மறுபடி வருகிறார். අපිව රැගෙන ස්වර්ගයට යනු පිණිස උන්වහන්සේ නැවත වතාවක් එන්න යනවා. இந்த செய்தியை அந்த கல்லறைக்குள்ளேயும் அவர் எங்களுக்கு சொல்லிக் கொடுத்து விட்டு போயிருக்கிறாரே, அதற்காக உங்களுக்கு நன்றி சொல்கிறேன். ස්වාමිනී මේ සිදුවීම ඔබ උන්වහන්සේ ඒ ගල් ගුහාව තුලත් අපිට කියා දී තිබෙනවා. කියා දී තිබී උන්වහන්සේ ගොසින් තිබෙනවා. ඒ නිසා ඔබ වහන්සේට ස්තුති වේවා. Thank you, Lord, for Jesus reminding us these things even in a symbolical manner in that tomb. Thank you, Lord, for that. We believe in your word. We believe in Jesus. வசனத்தை நம்புகிறோம். අපි වචනය විශ්වාස කරනවා. இயேசுவை நம்புகிறோம். යේසුස් වහන්සේව විශ්වාස කරනවා. இயேசு உயிர் தெழுந்ததை நம்புகிறோம் ஆண்டவரே. යේසුස් වහන්සේගේ උත්ථානය අපි විශ්වාස කරනවා. We believe in the resurrection of Jesus and we believe that he is coming back. அவருடைய இரண்டாவது வருகையை நம்புகிறோம். උන්වහන්සේගේ දෙවනි පැමිණීමත් අපි විශ්වාස කරනවා. ஆகவே மாரநாதா என்று சொல்லுகிறோம். மறுபடி அவருடைய வருகை சீக்கிரம் அமைவதாக. උන්වහන්සේට මාරනාතා කියලා කියනවා. උන්වහන්සේගේ පැමිණීම ඉතා ශීඝ්‍රයෙන් ඇතිවන සේක්වා. So we confidently say, "Yel Maranatha, come quickly, Lord." In the name of Jesus I pray. இயேசுவின் நாமத்திலே. යේසුස් වහන්සේගේ නාමයෙන්